අවසාදරෙන් අද වැඩසටහනේ අපි විශේෂ අරමුණු කීපයක් තියෙනවා. අද සෑහෙන ප්‍රමාණයක් අප සමග සම්බන්ධව තියෙනවා. මේ වැඩසටහන අපි දැනට අවුරුදු එකහමාරක කාලයක් දිගටම පවත්වාගෙන ගියා ශ්‍රී ලංකිකයන් සමග. මේ ශනිදා වැඩසටහන විශේෂයෙන්ම වැදගත් වන්නේ ශනිදා වැඩසටහනෙන් අපි දෙන්නේ අලුත් නව අරමුණක් මිනිසුන්ට හැමදාම ලබා දෙනවා. අද වැඩසටහනේ ඒ වගේ නව අරමුණකට අපි ඔබ සියලු දෙනා අරගෙන යනවා. අර්ථපූර්ණ මවුනා වැඩසටහන් කියන්නේ මිනිසුන්ගේ ජීවිත වෙනස් කරන වැඩසටහනක්. හැමෝම අහනවා මේ මොකද්ද සර් අර්ථපූර්ණ මවුනා කියන්නේ? අර්ථපූර්ණ මවුනා කියන්නේ පුතේ අපි යහපත් මිනිසෙක් බිහි කිරීම ගැන අර්ථය තමයි අර්ථපූර්ණ මවුනා කියන එකේ අර්ථය වෙන්නේ. එහෙනම් අපි මේ ශ්‍රී ලාංකීය ජාතිය හදන්න නම් අපි අර්ථ සම්පූර්ණ මිනිහෙක් මුලින්ම බිහි වෙන්න ඕනේ. ඒ සඳහා පුතේ අපි ගා හැමෝ ගාව තියෙන්න ඕනේ හොඳ පුරුදු කීපයක්. අන්නේ පුරුදු කීපයකින් යුතුව පුද්ගලයෙක් බිහි කිරීම තමයි මෙන්න මේ අර්ථමූණ මවුනා සංගමයෙන් විසින් කරන්නේ. මේ සංගමය මේ ඉන්න කට්ටිය හැමෝම දන්නවා අපේ හැම කෙනෙක්ම උදේ පාන්දර 4ට නැගිටින් අපේ වැඩ ප්ලෑන් කරලා ඒ වගේම අපේ ජීවිතයේ නව අරමුණකට යන්න තියෙන අරමුණු බලලා ඒ අනුව අපේ ජීවිතය හැඩගස්සගෙන ඒ වගේම හැමදාම 4:55 වෙනකොට මෙන්න මේ අර්ථමුණ මවුනා සංගමයේ ඔක්කොම ටික එකතු වෙලා උදේ පාන්දර මොටිවේෂන්ස් ඒ වගේම අර්ථ සම්පූර්ණ යම්කිසි කතාවකට හැමෝම සවන් දෙනවා අපිත් එක්ක. එහෙනම් 4:55ට අද සම්බන්ධ වෙන්න හැමෝටම උදේ පාන්දර නැගිටලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙනම් අද මම කතිකයාගෙන අපගේ ආරාධනෙන් පැමිණි ඒ විශේෂ පුද්ගලයා ගැන සඳහනක් දෙන්නම්. ඒ පුද්ගලයා පොඩි පුද්ගලෙක් පොඩි මිනිහෙක්. හැබැයි අද සමාජයේ ආසියාවේ ඉන්න ලොකුම ව්‍යාපාරයක හියුමන් රිසෝස් පැත්තේ හියුමන් රිසෝස් සයිඩ් එකෙන් ඒ පැත්තෙන් ඉහළම තලයක ඉන්න පුද්ගලෙක්. ඔහු කවුරුවත් වෙන කවුරුවත් නෙමෙයි නුවන් රාජපක්ෂ මහත්මයා. නුවන් රාජපක්ෂ මහත්මයා මට දැන් අවුරුදු 11කට කලින් 10කට කලින් හම්බ වුණා. ඒ ටෝස් මාස්ටර් CNA Toastmaster කේ ප්‍රෙසිඩන්ට් විදියට ඉදී. එදා මගේ ජීවිතේ වෙනස් කරා නුවන් රාජපක්ෂ කියන පුද්ගලයා. එතකොට ඒ වගේම නුවන් රාජපක්ෂ මේ වගේ විතරක් නෙමෙයි ගොඩාක් අද තියෙන ලංකාවේ ඉන්න ළමයි දසදහස් ගානකගේ මොළේ වෙනස් කරපු පුද්ගලයා. ඉංග්‍රීසි කොහොමද කතා කරන්නේ? මට මතක විදියට නුවන් රාජපක්ෂ මහත්තයා ඉංග්‍රීසි බොහොම ආරයෙන් ඉගෙන ගත්ත පුද්ගලයා. අද වෙද්දී දහස් ගානක ශ්‍රී ලාංකික මේ අපේ ළමයින්ගේ ශ්‍රී ලංකාවක විතරක් නෙමෙයි ඉරටවල ළමයින්ගේ පවා මොලේ වෙනස් කරලා තිනවා කොහොමද පහසුවෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න කියන්නේ. අද ඉංග්‍රීසි විතරක් නෙමෙයි දැන් එතකොට ඉස්සරහට ගුවන් රාජපක්ෂ මහත්මයා ඉස්සරහා අපේ මවුනා සංවිධානයෙන් ඉදිරිපත් කරන නොමිලේ ඉංග්‍රීසි ලංකාවට කියන වැඩසටහනේ ඔහු තමයි නිර්මාතෘ. ඔහු දැනට ලංකාවේ මෙන්න මේ නොමිලේ ඉංග්‍රීසි කියන පාඨමාලාවේ දැනට 2500කට ආසන්න ප්‍රමාණයක් අපි එක්ක සම්බන්ධ වෙලා තිනවා මේ වැඩසටහන සඳහා. ඒ වැඩසටහනේ විශේෂ කාරණා කීපයක් අපි මණ්ඩේ එන සඳුදා කතා කරනවා නුවන් රාජපක්ෂ මහත්මයා. ඒතර අද වැඩසටහන තියෙන්නේ අපි තනිකරම කොහොමද මෙන්න මේ සභාවක කතා කරන්නේ? තව මිනිහගේ හතවදට කතා කරන්නේ කොහොමද? එහෙනම් මම ආරාධනා කරනවා මෙන්න මේ ඉංග්‍රීසි ට්‍රේනර් කෙනෙක්, ඒ වගේම කෝච් කෙනෙක්, වෙන කෙනෙක්ට යම්කිසි අදහසක් ලබා දෙන පුද්ගලයෙක් ලංකාවේ විතරක් නෙමෙයි දකුණු ආසියාවේම ඉන්න විශේෂිත පුද්ගලයෙක්. එහෙනම් නුවන් රාජපක්ෂ මහත්මයා ඔබටයි මේ අවස්ථාව. හොඳයි, බොහොමත්ම ස්තුතියි. ඇන් සියලුම දෙනාට සුබ සන්ධ්‍යාවක් කියලා පිළිගන්නවා. අද අපි යන්නේ හදවතට කතා කරන්න ඉගෙන ගන්න. හදවතට කතා කරන්න කලින් මම පොඩ්ඩක් මං ගැන කතාවක් කිව්වොත් දයන් මහත්තයත් එක්ක මම කොහොමද සම්බන්ධ වුණේ කියන එක සහ මගේ ජීවිතේ ගත්ත දයන් මහත්මයා කිව්වා ඉංග්‍රීසි අමාරුවෙන් ඉගෙන ගත්ත පුද්ගලයෙක් කියලා. ඒක ඇත්තටම හරි. ඉංග්‍රීසි අමාරුවෙන් ඉගෙන ගත්ත පුද්ගලයෙක් වගේම පිරිසක් ඉදිරියේ කතා කරන්නත් බොහොම අමාරුවෙන් තමයි ඉගෙන ගත්තේ. මීට අවුරුදු 10කට කලින් මම එක දවසක් 10 12කට විතර කලින් එක දවසක් යනවා මේ ටූස් මාස්ටර්ස් කියන ආයතනයට. මගේ පියා විසින් මට හඳුන්වලා දෙනවා මගේ කතිකත්වයේ වර්ධනය කර ගැනීමට. මොකද මම ඒ දවස්වල මුළු ගැන්විච්ච පුද්ගලෙක්, පාසලෙන් එළියට ඇවිල්ලා උසස් අධ්‍යාපනය කරා පිවිසිලා. හැබැයි මටම තේරුණා මට පිරිසක් ඉස්සරහා කතා කරගන්න හරි අමාරුයි. මම කොහොමද කවදා හරි ඉන්ටර්විව් එකකට ෆේස් කරගන්නේ? මම කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරගන්නේ? ඔන්න ඔය කියන ප්‍රශ්න ටික මට ආවා. ඉතින් ඒකත් එක්ක මගේ තාත්තා මාව යොමු කරා යම් කිසි තැනකට. ඔබ විශ්වාස කරන්න මම එදා බස් එකේ ගියේ තැනට.
බස්සකේ ගමන් කරලා බස් ස්ටෑන්ඩ් එකේ ඉඳන් ගම්පහ බස් ස්ටෑන්ඩ් එකේ ඉඳන් මේ මීටින් එක නැත්තම් මේ තැන මේ සමාගම තියෙන තැනට තියෙන්නේ කිලෝමීටරයක විතර දුරක්. මම ඉතින් සාමාන්‍යයෙන් පහින් තමයි ඇවිදගෙන යන්නේ. වෙනද මම විනාඩි පහින් විතර ওই දුර ඇවිදිනවා. හැබැයි එදා මට ගියා විනාඩි 20කටත් වැඩි වඩා වැඩි ප්‍රමාණයක් ওই ස්ථානෙට යන්න. ඇයියේ මම ඉස්සරහට යනවා මීටර් 200ක් විතර ගිහිල්ලා ආයෙ පස්සට එනවා. නෑ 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 අද යන්නේ නෑ මේක හරියන්නේ නෑ කරන්න බෑ. බෑ මට බෑ. රයිට් ආයෙ යනවා මං ඉස්සරහට. ඔහොම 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 ගිහිල්ලා කොහොම හරි යන්තම් ඒ රැස්වීම තියෙන තැනට මම ගියා. හැබැයි ඒ රැස්වීම තියෙන තැනට ගිහිල්ලා මීට අවුරුදු 12කට විතර කලින් එතන ඉඳන් අද දක්වොත් අද ගත්තොත් මම මේ තැනට නොගිය වාර ගාණක් නෑ. يعني එතනින් මම පටන් ගත්ත පටන් ගැනීම අද මම මේ වන විට එකක් මට රැකියාවක් එකක් මම ලංකාවේ දූපුතුන් ඒ වගේම රැකියා ශ්‍රේෂ්ඨ ඉන්න පුද්ගලයන් වෙනස් කිරීම දක්වා වූ ගමන් මාර්ගයකට මාව යොමු කරලා තියෙනවා. ඉතින් ඒ එතනදී හමුණු මාව වෙනස් කිරීමට තවත් උපකාර වෙච්ච පුද්ගලෙක් තමයි දයන්හන් ගෙදර කියන්නේ. බොහොමත්ම ස්තුතියි මට ආරාධනා කිරීම සම්බන්ධයෙන් මේ වැඩසටහන අද ඉදිරිපත් කිරීමට. ඉතින් අද අපි පුතේ බලාපොරොත්තු වෙන්නේ සහ අපේ ආරාධනා අපේ පැමිණ සිටින අය අපි බලාපොරොත්තු වෙන්නේ කොහොමද හදවතට කතා කරන්නේ ඒ වගේම සභාවක් ඉදිරි අපි කතා කරනකොට කොයි කොයි විදිහටද අපි ඒ සඳහා සූදානම් වියත්තේ. අපි ගාව දැනටත් බයක් තියෙනවනම් අපි කොහොමද ඒ බය ටිකට් එක නැති කරගන්නේ? අපි කොහොමද හරි ස්ට්‍රක්චර් එකකට කතාවක් ගොඩනගා ගන්නෙ? ඒත් එක්කම අපි කොහොමද කතන්දරයක් ඉදිරිපත් කරන්නේ? ඒ වගේම අපි කොහොමද මේ ක්‍රියාවලිය ඉදිරියට කරගෙන යන්නේ කියන කාරණා ටික තමයි අපි අද කතා කරන්න යන්නේ. ඉතින් බය කිව්වහම මට මං කිව්වා පළවෙනි දවසේ මට යන්න විනාඩි 20ක් ගියා වෙනද මම විනාඩි 5න් යන තුර. මං ගිහිල්ලා ඔය රැස්වීම එක ඉඳගෙන ඉන්නවා. දැන් ඉඳගෙන ඉන්නකොට මං දකිනවා පිරිස ඉදිරි ඇවිල්ලා කතා කරනවා. මටම පුදුමයි කොහොමද මේ මිනිස්සු මෙහෙම කතා කරන්නේ. අනිත් එක ඒගොල්ලෝ කතා කරන්නේ ඉංග්‍රීසි භාෂාවෙන්. අයිත් සිංහලෙන් නම් කමක් නැහැ කියමු. ඉංග්‍රීසියෙන් කතා කරන්නේ. දැන් මට ඉංග්‍රීසිත් බෑ හරියට. මං දැන් ඉඳගෙන ඉන්නවා. එක අවස්ථාවක් ආව ඕන කෙනෙක්ට කතා කරන්න පුළුවන්. ඒ වෙලාවේ මට එහා පැත්තේ හිටියා නිශාන්ත හිට්ටිආරච්චි කියලා මහත්මයෙක්. අද ලංකාවේ ප්‍රධාන ආයතනයක වයිස් ප්‍රෙසිඩන්ට් කෙනෙක්. If I'm not mistaken, yes. මට ඇඟිල්ලෙන් එන්න කිව්වා නුවන් යන්න. දැන් මට කරගන්න දෙයක් නෑ. දැන් මගේ ඉඳගෙන ඉන්නකොට මගේ ඔළුව එක පැත්තකට යනවා, මගේ ශරීරය තව පැත්තකට යනවා. ඇතුළ හරිම අමාරුවෙන් මම ඉඳගෙන හිටියේ. දැන් ඒ අස්සේ මේ මහත්මයා කියනවා මට ගිහිල්ලා කතාවක් කරන්න කියලා. රයිට්? ඉතින් මාව පුෂ් කරා. ගිහින් කතා කරන්න. රයිට්? ඒ නැගිට්ට පාර මම අදත් නැගිටිනවා කිසි බයකින් තොරව. ඉතින් මම කියන්නේ අපිට බයක් කියලා දෙයක් තියෙනවා නම් ජීවිතේ බය කියලා කියන්නේ පුතේ සහ අපේ පැමිණ සිටින මහත්මිනි බය කියලා කියන්නේ තාම නොවිච්ච දෙයකට අපි ඒ දේ මෙන්න මේ විදියට වෙයි කියලා හිතලා ඇති කරගන්නා වූ මානසික තත්ත්වයක්. ඉතින් ඕක වෙනස් කරන්න නම් අපි නොකරන දේ කරලා බලන්න ඕනේ. දැන් කතාව තුළදී අපි බය වෙන දේවල් කීපයක් තියෙනවා. එකක් තමයි මම මේ කතාව කරොත් වරදීද? මට කතා කරන දේ අමතක වෙයිද? මේ බලන් ඉන්න මිනිස්සු මට හිනා වෙයිද? මාව පහතට දායිද? ඔන්න ඔය කියන දේවල් මත අපි හිතනවා හරි අමාරු ඉස්සරහට යන්න මම මේ කතාව කරොත් ප්‍රශ්නයක් ඇති වෙයි කියලා බයක් අපි ඇති කරගන්නවා. ලෝකේ කියනවා අංක එකේ බය ඔන්න ඕක කියලා. පිරිසක් ඉදිරියේ කතා කරන්න තියෙන බය. ඉතින් ඒ දේ නැති කරගන්න නම් අපිට කරන්න තියෙන්නේ පළවෙනි දේ කතා කරන තැනකට අපි සම්බන්ධ විය යුතුයි. මිනිසුන් කතා කරන තැනකට අපි සම්බන්ධ විය යුතුයි. ඒ සම්බන්ධ වීම තුළ අපි ඇති කරගත යුතුයි මිත්‍රකමක් අපිව එතෙන්ට යොමු කරන මිනිස්සු සමග. දැන් මේ අපි තාම කතා කරන්නේ අපි කරන්නේ යම් කිසි තැනකට යොමු වෙනවා ඒ අපිට උදව් කරයි කියලා හිතන මිනිස් කොට්ටාසයක් එක්ක අපි ඉන්න උත්සාහ කරනවා. අන්න එතකොට ඔබව නිකම්ම මම අර කලින් කිව්වා වගේ මාව පුෂ් කරා වගේ පුෂ් කරනවා. ඒක එක ක්‍රමයක්. අනිත් ක්‍රමය තමයි අපිට පුළුවන් භාවනාව තුළින් අපේ මනස දියුණු කිරීම තුළින් අපේ මේ බය කියන දේ ටිකින් ටික නැති කරගන්න. ඒකත් එක්ක අපිට පුළුවන් වෙනවා ඕනෑම දෙයක් ජයග්‍රහණය කරන්න. ඉතින් මම භාවනා කරන්න පටන් ගන්න කලින් මම යමුනේ කතා කරන්න. එතනදී මාව මිනිස්සු තල්ලු කිරීම මත තමයි මම ඉදිරියට ගිහින්.
එවැනි උදව් දීපු පුද්ගලයෙක් තමයි දානහිඳිර මහත්තයා. ඒ වගේම මට මගේ ජීවිතේ ගත්තාම කීප දෙනෙක් ඉන්නවා. ඒ පුද්ගලයෝ තමයි මාව නිතරම යම් යම් දේවල් වලට ඉදිරියට යවන්නේ. ඉතින් මම මේ මිනිස්සුන්ව හම්බ වුණා. මේ මිනිස්සුන්ගෙන් උදව් ලබා ගත්තා. ඒක මට තමයි මට ඉදිරියට යන්න පුළුවන්. ඉතින් මෙතන අද මේ කතාව ඇහුම්කන් දීමට ඇවිල්ලා ඉන්න අපේ කුඩා පාසල් යන දරුවන් සිටිනවා. ඒ වගේම විවිධ තරාතිරම් වල පුද්ගලයෝ ඇති. ඔබටත් කතා කිරීම පිළිබඳව බයක් තියෙනවා නම් අර මම කියපු පළවෙනි ක්‍රමය උත්සාහ කරලා බලන්න ඕනේ. හැබැයි ඔබ මවුනා සංගමයත් එක්ක එකතු වුණොත් ඔබට මේ පුෂ් එක, මේ අවස්ථාව අපි ලබා දෙනවා. මොකද අපි හැම වෙලෙම කියන්නේ කතා කරන්න. ෆෝරම් එකක් අපි හදලා තියෙනවා. ඒ වගේම අපි පුෂ් කරනවා. ඉතින් ඒ තුලින් ඔබ කතා කරොත් එකපාරක් ඔබගේ අර හිතේ තියෙන ඩවුට් එක මට කතා කරගන්න බැරි වෙයිද, අමතක වෙයිද, අන්නේ කියන දේ නැතු යනවා. අපි දෙපාරක් කතා කරොත් ඒක තවදුරටත් නැතු යනවා. අපි තුන් පාරක් හතර පාරක් කතා කරනකොට අපි නිකම්ම කතා කරන්න පෙළඹෙනවා. දැන් මං කාලයක් තිබ්බ මට මයික් එකක් පේන්න බෑ. මයික් එකක් පේන්න බෑ, ස්ටේජ් එකක් පේන්න බෑ. අනිවාර්යෙන් කතාවක් කරන්න ඕනේ. අර මුළු ගැන් වෙලා හිටපු දෙයක් කරගැනීමට මේක පුද්ගලයේ කතා කිරීමට පටන් ගැනීම තුළ සහ ඉතින් ලැබිච්ච උදව් මත ඉතා වෙනස් පුද්ගලෙක් බවට අද වෙනකොට පත් වෙලා තියෙනවා. ඉතින් ඔබටත් මම කියන්නේ මේ කතා කිරීමට බයක් ඇතිනම් ඒ බය නැති කිරීමට අපි අනිවාර්යෙන් ඒ දේ කළ යුතුයි. මොකද කතාවක් කළා කියලා අපිට ජීවිතේට හානියක් ඇති වෙන්නේ නැහැ. සමහර වෙලාවට අපි අවුට්බවුන්ඩ් ට්‍රේනින්ග් එකකට ගිහිල්ලා නැත්නම් ක්‍රියාදාම ට්‍රේනින්ග් එකකට ගිහිල්ලා කන්දකින් බිමට පයින් එක අපිට රිස්ක් එකක් වෙන්න පුළුවන්. හැබැයි ස්ටේජ් එකක් උඩ කතා කරා කියලා කාටවත් එහෙම ජීවිතේට හානියක් වෙන්නේ නැහැ. දැනට කවුරුත් ස්ටේජ් එකක් උඩ කතා කිරීම නිසා ජීවිතේ හානි කරගෙන නැහැ. වෙන ආකාරයකින් ඔවුන්ට හානියක් කිරීම මගින් ජීවිතය අහුසි වෙලා ගියා මිසක්. ඉතින් ওই දේවල් ටිකත් එක්ක අපි අද ඉගෙන ගමු මොනවාද මේ කළ යුත්තේ. මේ පබ්ලික් ස්පීකින් නැත්තම් පිරිසක් ඉදිරියේ කතාවක්, සභාවක් මැද්දේ කතාවක් කිරීමේදී අපි කොහෙමද අපිව ලෑස්ති කරගන්න ඕනේ කියන එක. ඉතින් ඒකට මම යොදා ගන්නවා පොඩි ස්ලයිඩ්ස් කීපයක් මගේ කතාවට උදව් වෙන ආකාරයට. ඉතින් පිරිස් කතේ නැත්තම් පිරිසක් ඉදිරියේ කතාවක් කිරීම කියන්නේ ආර්ට් එකක්. ඒක කලාවක්. Public speaking is an art. Right? If you do it properly, the places that you can go is immense. ඔබේ හරියට කරොත් ඔබට යන්න පුළුවන් තැන් අපරිමාණයි. ඕන තැනක ගිහිල්ලා මොකද public speaker කෙනෙක් විදිහට ඔබ දියුණු කරොත් ඔබට ජීවිතේ අනිත් දේවල් වලට තියෙන බයත් නැතු වෙනවා. ඔබ තුල කොන්ෆිඩෙන්ස් එකක් බිල්ඩ් කරගන්නවා. මොකද මේක තමයි ලෝකයේ අංක එකේ බය කියලා කියන්නේ. ඒ බය නැති කරගන්නවා කියන්නේ අනිත් බය වල ටික ටික අපෙන් ඈත් කරගැනීමේ හැකියාව අපිට ලැබෙනවා. ඉතින් අපි ඉස්සරහට ගිහින් බලමු මේ public speaking කියන එක නැත්තම් සභාවක් ඉදිරියේ කතාවක් කිරීමේදී අප විසින් දැනගත යුතු දේවල්. ඒ තුලින් කොහොමද අපි කෙනෙක්ගේ හදවතට කතා කරන්න කියලා. කතාවක් කිරීමේ මූලිකම අරමුණ මොකද්ද කියලා මං ඇහුවොත් ඒක ඔබ දැනගත යුතුයි. ඇයි මම කතාවක් කරන්නේ? ඇයි මම අද මෙතන කතාවක් කරන්නේ යම්කිසි කාලයක්? ඔබ ඇයි කතාවක් කරන්නේ පිරිසක් ඉදිරියේ? අපි කවුරු හරි හිතනවා නම් කෙනෙක් මට කියන හින්දා මං කතාවක් කරනවා. කවුරු හරි කෙනෙක් කතා කරන්න නැහැ ඒක හින්දා මං කතා කරනවා. කතාවක් කිරීම තුලින් මම මාව දියුණු කරගන්නවා. ඒ දේවල් හොඳයි. හැබැයි ඊට එහා ගිය දෙයක් අපේ හිත තුල තියෙන්න ඕන. අපිට උත්තරයක් තියෙන්න ඕන කවුරු හරි අහුවොත් ඇයි ඔබ කතාවක් කරන්නේ? අන්න ඒ දේ මත ඔබ කොයිතරම් දුරට ඔබේ ජීවිතේ ඔබ පිරිසක් ඉදිරියේ කතා කරනවද, කතා කිරීමට ආසාවක් ඇති කරගන්නවද කියන එක තීරණය කරනවා. ඒ උත්තරේ තමයි මිනිස්සුන්ගේ හිත වෙනස් කිරීමට. මිනිස්සුන්ගේ හිත වෙනස් කිරීමට. අපි කතාවක් කරන්නේ හිතන පතනදී වෙනස් කිරීම සඳහා. ඉතින් ඒකත් එක්ක අපි බලමු ඉස්සරහට. පිරිස් කතිකයින් මිනිසුන් විවිධාකාරයෙන් වෙනස් කරනවා. මිනිසුන්ව විනෝදින් කුල්මත් කරනවා. ඔබ දැකලා ඇති සමහර කතිකයෝ ඉන්නවා, ඒගොල්ලන්ගේ ක්‍රියාදාමය ඇවිල්ලා ඒගොල්ලෝ ඉදිරියට ඇවිල්ලා මිනිසුන් හිනස් වෙනවා. විහිළු තහළු කරලා මිනිසුන් හිනස් වෙනවා. ඔහු කතාවක් මගින් මිනිසුන්ගේ හිත වෙනස් කරනවා විනෝදයෙන් කුල්මත් කරලා. අසතුටින් හිටපු පුද්ගලයෝ ප්‍රමාණයක් සතුටු කිරීම තුළින් ඔහු වෙනසක් ඇති කරනවා. තව කෙනෙක් මිනිස්සුන්ට තොරතුරු ලබා දෙනවා.
දැන් මම ඔයාලට මේ වෙලාවේ තොරතුරුක් ලබා දෙනවා. මෙන්න මේ විදිහට තමයි අපි පිරිසක් ඉදිරියේ කතා කළ යුත්තේ. මේ විදිහට අපිට අපිව වෙනස් කරගන්න පුළුවන්. නේද? ඉතින් ඒක තොරතුරු ලබා දීමක්. නැත්නම් අපි හිතමු යම් කිසි ව්‍යසනයක් ගැන ඇවිල්ලා කතා කරනවා. මේ වෙන විට රෝගීන් මෙච්චර ප්‍රමාණයක් ඉන්නවා. මෙච්චර මරණ ප්‍රමාණයක් වාර්තා වෙලා තියෙනවා. අපි මේ දවස්වල COVID-19 සිටුේෂන් එක ගත්තොත් හැම වෙලෙම ඩොක්ටර්ස්ලා ඇවිල්ලා නැත්නම් සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් වෙන්න පුළුවන්. ඇවිල්ලා කතා කරන්නේ මේ ප්‍රශ්නේ තියෙන තොරතුරු අපිට ලබා දෙනවා. ඒව කොයි ආකාරයකට සාර්ථකව ලබා දෙනවද කියන එක මත තීරණය වෙනවා අපේ හිත වෙනස් වීම. පැහැදිලිද? හොඳයි. ඊළඟට මිනිස්සුම උද්දීපනය කරන්න මේක තමයි වැදගත්. මොටිවේෂනල් ස්පීකින්, ඉන්ස්පිරේෂනල් ස්පීකින්. මිනිසෙක්ගේ හිතට කතා කරලා යම් කිසි දෙයකට අපි අපේ හිත වෙනස් කරවනවා. මේක කළ යුතුයි මම. විනෝදවත් වීම තුළින් අපි මිනිස්සුම යම් කිසි දෙයකට වෙනස් නොකරනවා වෙන්න පුළුවන්. මිනිස්සුම අපි මිනිස්සුන්ගේ හිතේ තිබ්බ ස්වභාවයක් වෙනස් කරනවා. දුකින් නම් හිටියේ සතුටටපත් කරනවා. තොරතුරු ලබා දීම තුළින් මිනිහෙක්ගේ නොතිබිච්ච දැනුමක් අපි ලබා දෙනවා වෙන්න පුළුවන්. හැබැයි උද්දීපනය කිරීම තුළින් අපි මිනිස්සුන්ට කියනවා ඔබ මෙන්න මේ විදියට කටයුතු කරන්න කියලා. ඒ දක්වා අපි ගමන් කරනවා. පෙළඹවීම කියන්නේ අපි උද්දීපනය කරලා නවතින්නේ නැහැ මිනිහෙක්ට යමක් කිරීම සඳහා අපි අපේ කතාව තුළින් පොළඹවනවා. නේද? අපිට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන නම් අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති නැත්නම් අපි මේ මිනිස්සුම ඉංග්‍රීසි ඉගෙන ගැනීමට කැමති තත්ත්වයට ගෙන එනවා. ඒකයි අපේ තියෙන වැඩසටහන් වල සමහර ලාවට තියෙන සාර්ථකත්වය මිනිසුන්ගේ ඉංග්‍රීසි ඉගෙන ගැනීමට ඇති ආශාව ඇති කිරීම. ඒක උද්දීපනය කිරීම. ඒ දේ තුලින් අපිට පුළුවන් ඉංග්‍රීසි ඉගෙන ගැනීමට මිනිසුන්ව පොළඹවන්න. ඉංග්‍රීසි හෝ ඕනෑම භාෂාවක්. අපි හිතමු ජපන් භාෂාව, චීන භාෂාව, මැන්ඩරින් නැත්නම් දමිළ භාෂාව. සිංහල වෙන්න පුළුවන් තවත් ඉංග්‍රීසි ජාතිකයකට. ඉතින් අපි මේ විදිහට අපිට පුළුවන් මිනිසුන්ව පොළඹවන්න. ඔන්න ඔය කියන දේවල් වලට තමයි අපි කතාවක් ඉදිරිපත් කරන්නේ. ඉතින් දැන් මං කිව්වා මුලින්ම අපි කතාවක් ඇයි කරන්නේ කියලා අපෙන් අහලා බලන්න ඕනේ. අපි ගාව උත්තරයක් තියෙන්න ඕනේ. ඒකට උත්තරේ තමයි මිනිස්සුන්ගේ හිත වෙනස් කිරීම. අපිට මිනිස්සුන්ගේ හිත වෙනස් කරන්න පුළුවන් ක්‍රම හතරක් තියෙනවා. විනෝදමත් කිරීම, තොරතුරු ලබා දීම තුළින් දැනුම වැඩි කිරීම, උද්දීපනය යමක් කිරීමට අපිට හිත හදන්න පුළුවන්. ඒ හදපු හිත ඒ දේ කිරීම වෙනුවෙන් අපිට යොමු කරන්න පුළුවන්, පොළඹවන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය කියන දේවල් වලට තමයි අපි කතාවක් අපි ඒ කාර්යාවලියට යෙදෙන්න යනකොට. So before you become a public speaker, before you start speaking, you should have these things in your head. Right? When you have these things in your head, that will give you a further inspiration to go about it. තවත් වැඩිදුර ඉන්ස්පිරේෂන් එකක් උද්දීපනයක් ලබා දෙනවා මේ දේ වැඩි කාලයක් නිරත වෙනවා. මොකද ඔබ කරන්නේ ඒ දේ කරන්නේ purpose එකක් එක්ක. නැත්නම් අරමුණක් එක්ක. Right? Vision එකක් එක්ක. ඉතින් ඒක වැදගත් වෙනවා. හොඳයි. දැන් අපි බලමු ඔබට මේ සභා ඉදිරියේ කතාවක් කිරීමට කොයි පැත්තද හොඳම කියලා ඔබ ඔබගෙන් අහලා බලන්න. ඔබට මිනිස්සුම හිනස්වන්න පුළුවන්ද කියලා. සාමාන්‍ය ජීවිතේ අපි ඉන්නකොට ඔයාලට පුළුවන් ද විහිළුවක් තහලුවකින් මිනිහෙක් වෙනස් කරන්න, මේ හිනස්වන්න? රයිට්. හිනස්වීම තුළින් කෙනෙක්ව වෙනස් කරන්න. මිනිස්සුන්ව සංගීතයෙන් කුල්මත් කරන්න ඔයාලට පුළුවන්ද? සින්දුවක් කියලා ඒ සින්දුවේ තේරුම කීම මගින් ඔයාලට පුළුවන්ද මිනිස්සුම වෙනස් කරන්න? රයිට්. අපි දැකලා තියෙනවා ගායකයෝ ඉන්නවා. ගායකයෝ ගායනා කිරීම තුලින් සහ ඒකට කතාවක් ඈඳලා මිනිස්සුම වෙනස් කරන්න කතා කරනවා. ඔබට ඒ හැකියාව තියෙනවද? සින්දු කියන්න පුළුවන්ද? ඔබට මිනිස්සුන්ට දැනෙන පරිදි තොරතුරු ඉදිරිපත් කරන්න පුළුවන්ද? මේක ලොකුම අවශ්‍යතාවයක් අද ලෝකේ තියෙන. මොකද ලෝකේ විශාල නැත්නම් දරුණුම ප්‍රශ්න ගැන ඉදිරිපත් කරන පුද්ගලයන්ගේ නොහැකියාව මත ඒ ප්‍රශ්නවල තියෙන දරුණු ස්වභාවය අපිට පේන්නේ නැති වෙලා තියෙනවා. රයිට්. නැත්නම් අපි ගමු ඔයාලගේ පාසලේ අපේ ගුරුවරයෙක්, ගුරු භවතෙක්. ඒ ගුරු භවතා ඒ දේ ඉදිරිපත් කිරීම මත තීරණය වෙන ඕගොල්ලෝ කොච්චර ආසාවෙන් ඒ දේ අහන් ඉන්නවද කියන එක. රයිට්. දැන් අපි ඉස්කෝලේ යන කාලෙත් එච්චරයි. අපි ඉස්කෝලේ යන කාලේ, අපි යුනිවර්සිටි එකේ ඉන්නකොට, අපි අදටත් කතාවක් අහනකොට ඒ ඉදිරිපත් කරන පුද්ගලයාගේ ඉදිරිපත් කිරීමේ හැකියාව මත තීරණය වෙනවා කොයිතරම්
ඕගොල්ලෝ මං කියන දේ මේ වෙලාවේ අහන් ඉන්නවා නම් ඒ කියන්නේ මං ඉදිරිපත් කරන විලාශයට ඔයගොල්ලෝ කැමතියි කියලා. නැත්නම් ඔයගොල්ලන්ට මේ වෙලාවේ නිින්ද යනවා නම් අන්න මට තේරුම් යන දේ තමයි මගේ ඉදිරිපත් කිරීම තවදුරටත් දියුණු කරගන්න ඕන කියන එකත් කරන්න. ඔබට මිනිස්සුන්ව ඇදබැද තබාගෙන මනස උද්දීපනය කරන්න පුළුවන්. වාට පුළුවන් ද කතාවක් කියලා මිනිස්සුන්ව ඊළඟ තලයකට ගේන්න. වාට පුළුවන් ද ඒක? ඔබෙන් අහලා බලන්න. ඔබට මිනිස්සුන්ව කතාවෙන් පොළඹවන්න පුළුවන්. නේද? දේශපාලඥයෙක් විදිහට නෙමෙයි ඔබට පුළුවන් ද ඔබගේ යාළුවෙක්ට කතා කරලා ඔබ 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 අධ්‍යාපනය ලැබනකොට ඔබ පන්තියේ පළවෙනියා. ඔයාගේ හොඳම යාළුවා ඉන්නවා පන්තියේ 25 විතර. ඔයාට පුළුවන් ද යාට කතා කරලා ඒ මිනිස්සාව ඉස්සරහට අරගෙන ගිහිල්ලා පන්ති දෙවෙනියා කරගන්න. ඔයා කැමති නැත්නම් පළවෙනි ස්ථානේ දෙන්න. රයිට්? මම මගේ ජීවිතේ මම එහෙම දැකලා තියෙනවා චරිත. අධ්‍යන පොදු සාධක පත්‍ර සාමාන්‍ය පෙළ නැත්නම් ඕ ලෙවල් කරනකොට ප්‍රතිඵලයේ ඒ දෙකයි බී කීපෙකුයි සී කීපෙකුයි තිබ්බ පුද්ගලෙක් ඇඩ්වාන්ස් ලෙවල් කරලා ලංකාවේ පළවෙනි 10 දින අතරේට පැමිණියා. මැත්ස් අංශයෙන් මට මතක විදියට පළවෙනි 10 දින හෝ ඉහළම මට්ටමට ඒ පුද්ගලයා ඕ ලෙවල් වෙනකන් ඉගෙන ගත්තේම නෑ. ඉගෙන ගත්ත දේෙන් තමයි ඒ දෙකක් ගත්තේ. හැබැයි ඇඩ්වාන්ස් ලෙවල් වලට යනකොට ඒ ලෙවල් වලට යනකොට එයාට හිටිය කණ්ඩායමක් ඒ කණ්ඩායම විසින් ඔහුව අරගෙන ගියා යම් කිසි තැනකට. ඒ අර පුද්ගලයන්ගේ කතාවේ පෙළඹවීමේ හැකියාව මත ඒ පුද්ගලයාගේ ජීවිතය සම්පූර්ණයෙන්ම වෙනස් වුණා. ඉතින් ඔබට පුළුවන් දේ දෙක කරන්න. රයිට්? ඊට පස්සේ බලන්න මෙන්න මේ ඒරියාස් වලින් ඔබ වඩාත්ම කැමති සහ හැකි කුමක්ද කියන එක. රයිට්? ඔබ බලන්න මේ ඒරියාස් වලින් ඔබට වැඩිපුරම කරන්න පුළුවන් මොකක්ද කියලා. අන්න ඒකත් එක්ක අපිට පුළුවන් පිරිසක් ඉදිරියේ කතා කරන්න පටන් ගන්න. පැහැදිලිද? අපි යමු ඊළඟට. රයිට්. දැන් එන ප්‍රශ්න තමයි එතකොට මට එකාංශයක් විතරද දියුණු කරන්න පුළුවන්? නෑ. ඔබ පිරිස් කතකෙක් සාර්ථක පිරිස් කතකෙක් වෙනවා නම් මේ හැම අංශෙම ඔබ දියුණු කරන්න ඕනේ. ඔබට පුළුවන් වෙන්න ඕනේ මිනිස්සුන්ව අඬවන්න. ඔබට පුළුවන් වෙන්න ඕනේ මිනිස්සුන්ව හිනස්වන්න. ඔබට පුළුවන් වෙන්න ඕනේ මිනිස්සුන්ව උද්දීපනය කරන්න. ඔබට පුළුවන් වෙන්න ඕන හොඳින් තොරතුරු ඉදිරිපත් කරන්න ඔබට පුළුවන් වෙන්න ඕන මිනිස්සුන්ව පොළඹවන්න. ඔන්න ඔය කියන හැමදේම ඔබ ඒ තුල ඇති හැකියාව දියුණු කරන්න ඕනේ. හැබැයි ඒ දියුණු කරන ගමන් ඒ අතරින් ඔබට වඩාත්ම හොඳින් කළ හැකි අංශය අරගෙන වැඩිදුර දියුණු කරන්න ඕනේ. ඔබට පුළුවන් නම් මිනිස්සු උද්දීපනය කරන්න කතා කරලා ඒ වෙනුවෙන් ඔබට පුළුවන් අපි හිත කියනවා අපි humorous part එකක් ගේනවා නැත්නම් හිනස් වීමට හැකි අංශයක් අපි යොදා ගන්නවා අපි ස්ටෝරි එකක් ගෙනලා කතා කරනවා ඔබට පුළුවන් ඒ වෙනින් දත් ඉදිරිපත් කරන්න තොරතුරු ඉදිරිපත් කිරීම ඒ ඔබගේ මූලික හැකියාව වර්ධනය කිරීමට ඔබ අනිත් අංශ යොදා ගන්නවා ඉතින් මේ දේ ඔබට කරන්න පුළුවන් රයිට් අපි තාමත් ඉන්නේ අපි හැඩ ගහන තැන රයිට් දැන් ඔබ ඔබගෙන් ප්‍රශ්න අහනවා ඔබට මේ දේ කරන්න පුළුවන්ද මට මොකද්ද වැඩිපුරම පුළුවන් රයිට් ඒකත් එක්ක අපි කොහොමද ඉදිරියට යන්නේ ඔබ කතිකයක වීමේදී දේවල් කීපයක් තියෙනවා ඔබ තුල හදාගත යුතු. සාමාන්‍යයෙන් අපි කියනවා කියන දේ කරන කරන දේ කියන පුද්ගලයෙක් වෙන්න කියලා. රයිට්? කියන දේ කරන කරන දේ කියන පුද්ගලයෙක් වෙන්න කියලා. මොකද මිනිස්සු ඔබව විශ්වාස කරන්න ඕනේ ඒ තුලින් ඕම් වෙනස් වෙන්න නම්. ඔබ කියන දේ තුල විශ්වාසය ඇති කරගන්නේ ඔබගේ චර්යා රටාවත් එක්ක. ඔබ කොයි විදියට හැසිරෙනවද කියන එකත් එක්ක මිනිස්සු ඔබව මනිනවා ඔබ කරන කියන දේවල් මත ඔබ අඳින පළඳින ඇඳුම මත ඔබ ගම යන ගමන මත මුලින්ම මිනිහෙක්ව මයින් එකෙන් පේන දේත් එක්ක ඇස්සට ගැටෙන දේත් එක්ක තමයි මිනිහෙක් තව මිනිස්සුෙක්ගේ ඒ පුද්ගල කොයි ආකාරයෙන්ද කියලා හඳුනාගන්නේ ඊට පස්සේ කතා කිරීම මුලින් සවන් දීම මගින් තේරුම් යනවා මේ මනුස්සයා මෙන්න මේ වගේ පුද්ගලෙක් කියලා. රයිට්? මත වෙනස් වෙනවා. ඒකින් ඔබ කරන කියන දේ වැදගත් ඔබ කතිකෙක් වෙනවා. ඔබ මිනිස්සුන්ව වෙනස් කරන්න කතා කරනවා නම් ඔබ වෙනස් වෙච්ච පුද්ගලයෙක් බවට පත් වෙන්නේ. එහෙම නේද? නැත්තම් අපි ගෙදර අපේ ගෙදර ප්‍රශ්න තියාගෙන අපි තව කෙනෙක්ව වෙනස් කරන්න කතා කරනවා නම් එතකොට කවුද හරි මනුස්සයෙක් දැක්කොත් එහම මේ මනුස්සයාගේ ප්‍රශ්නේ ඇතුළේ කියලා. එතකොට එතන ඉඳන් මේ මනුස්සයාගේ තියෙන විශ්වාසය බිඳ වැටෙනවා. ඉතින් ඔබ හැම වෙලෙම කරන දේ කියන දේ කරන පුද්ගලයෙක් වෙන්න ඕනේ.
ඔබගේ අත්දැකීම් උපයෝගී කරගන්න. රයිට් යට පොඩි වැරදීමක් තියෙනවා. ඔබගේ අත්දැකීම් උපයෝගී කරගන්න. ඔබ කතා කරනකොට ඔබගේ ජීවිතයේ තියෙන අත්දැකීම් උපයෝගී කරගන්න. ඔබ පෙරදිච්ච අවස්ථාවල් වෙන්න පුළුවන්, ඔබ දිනපු අවස්ථාවල් වෙන්න පුළුවන්, ඔබට යම් කිසි කෙනෙක් තර්ජනයක් ඉදිරිපත් කරපු අවස්ථාවක් වෙන්න පුළුවන්. අපි කොහොමද එතනින් වෙනස් වුනේ? ඔය දේවල් එක්ක අපිට පුළුවන් කොලේක පෑනක ලියලා දෙන්න. දැන් මම කරන දෙයක් තමයි මගේ ජීවිතේ. ඔය වගේ මම පෙරදිච්ච අවස්ථාවක සිට මම ජයග්‍රහණය කිරීම දක්වා වූ යම් කිසි දෙයක් තියෙනවා මම ඒ දේ ලියලා තියාගන්නවා. ඒක මට උපකාරී වෙනවා යම් කිසි තැනක් ගිහිල්ලා කතාවක් කරනකොට ඉදිරිපත් කරන්න. දැන් මගේ ජීවිතය ගත්තොත් මම අධ්‍යන පොදු සහතික පත්‍ර උසස් පෙළ පළවෙනි පාර අසමත් වූ පුද්ගලයෙක්. හැබැයි දෙවෙනි පාර මම ඒ වෙනුවෙන් කැපවීමක් කළා, ඒක පාස් වෙනවා. හැබැයි පාස් වුණත් මට අවශ්‍ය ඉලක්කයකට යන්න හම්බුනේ නැහැ. හැබැයි මම අතෑරියේ නැහැ. මට අවශ්‍ය වුණා මගේ යම් කිසි දෙයක් දියුණු කිරීම තුළින් මගේ ඒ අවශ්‍ය තැනට ගමන් කරන්න. මට ඉංජිනේරුවෙකු වීමේ සිහිනයක් තිබුණා, මොකද මගේ පියා ඉංජිනේරුවෙක් හින්දා. මගේ වටේ හිටපු නෑදෑයින්ට අවශ්‍ය වුණා මට ඉංජිනේරුවෙක් වෙන්න. හැබැයි මට ඉංජිනේරුවෙක් වීමේ හැකියාව තිබ්බේ නැහැ. මොකද ඒ වෙනකොට මම මේ මගේ ජීවිතේ වෙනස් කරගන්න ඕනෑ කියන තැනක හිටපු නැති හින්දා. මටම හිතාගන්න බෑ මම කුමක්ද කළ යුත්තේ කියලා. හැබැයි ඒ පරාජයත් එක්ක මම ලැබු පන්නරය තුළින් මට පුළුවන් වුණා මගේ නොදැකපු හැකියාවක් දැකලා ඒක උද්දීපනය නැත්තම් ඉහළට අරන් යන්න. ඉතින් ඒ තුලින් අද කතා කිරීම තුලින් පමණක් මට ජොබ් එකක් හම්බුණා මගේ ජීවිතේට. මට මිනිසුන් වෙනස් කිරීමේ හැකියාවක් ලැබිලා තියෙනවා. ඉතින් ඔබ තුලත් ඒ දේ තිබිය හැකියි. ඕනෑම පුද්ගලයෙක්ට එය දියුණු කරගන්න පුළුවන්. ඒත් එක්කම තවත් වැදගත් දෙයක් තමයි අපි අපේ හැඟීම් පාලනය කර ගැනීමට සිද්ධ වෙනවා. මොකද සමහර කතිකාව අපි දැකලා තියෙනවා ඒගොල්ලෝ හැඟීම් බර වෙනවා පිරිස ඉදිරියේ. එතකොට එතනින් එහාට කතාව ඉවරයි. සමහරු ඒ හැඟීම් බර වීම තුළ ඒක අපි දැනගෙන එහෙම කරන වෙලාවල් තියෙනවා. අපි පිරිසක් ඉදිරියේ කතා කරගෙන යනකොට අපි අඬනවා. හැබැයි අපි දැනගෙන අපි අඬන්නේ මේ වෙලාවේ අඬන්න ඕනේ කියලා. ටක් ගාලා අපි වෙනස් කරගන්නවා. ඊළඟට හිනස් වුණ තැනට. රයිට්? හැබැයි ඒදී අපි දැනගත යුතුයි. ඉතින් හැඟීම් පාලනය කරගත හැකි පුද්ගලයෙක් බවට පත් වෙන්න ඕනේ ඔබ කතිකෙක් වෙනකොට. ඔබයට ආදරය කරන පුද්ගලයෙක් බවට පත් වෙන්න ඕනේ. රයිට්? අපි කතා කිරීමට ආදරය කරන පුද්ගලයෙක් බවට පත් විය යුතුයි. මේ අතිශයින්ම වැදගත්. ඒ ඕනෑම දෙයකට. Right? If you are trying to learn English, if you are trying to learn any skill in your life, you need to make sure that you start loving it. ඔබයට ආදරය කරපු පමණයි ඒ තුළ ඔබේ ගමන තියෙන්නේ. Right. දැන් අපි යනවා කතාවක් හදන්න. කතාවක් හදන්න තමයි අපි දැන් යන්නේ ඉස්සරහට. කතාවක් හදන්න කලින් කියන්න ඕන දේ තමයි කතා කළ යුතු දේ ගැන අපි අවබෝධයක් ලබා ගන්න ඕනේ. මේ කතාව ඇසීම තුළින් මිනිස්සු gedara aran යන්න ඕනේ මොකද්ද? මිනිස්සුන්ගේ හිතට මොකද්ද වැදී යුත්තේ? අන්න ඒක තමයි ඔබේ පණිවිඩය වෙන්නේ. අපි කොහොමද පණිවිඩයක් සකස් කරගන්නේ? මම උදාහරණ කීපයක් කියන්නම්. අපිට අවශ්‍ය වෙනවා කතාවක් කරන්න මිනිස්සුන්ට වැටුණු වෙලාවට උදව් කිරීමට නොහැකි වීම කෙනෙක් නොහිටපු හින්දා ඒ මිනිස්සු ජීවිතෙන් වන්දි කරනවා. මම ඉංග්‍රීසියෙන් එක කිව්වොත් මේක ඉංග්‍රීසි කතාවක් මම හදපු දෙයක් හින්දා If there's no one to rebuild someone's hope that will lead to the destruction of their lives. If you can't rebuild someone's hopes, that means you are asking him to meet a destruction in life. ඉතින් මගේ කතාවේ මගේ අවශ්‍යතාවය තමයි ඔබට වැටිච්ච පුද්ගලයෙකුට උදව් කිරීමට නොහැකි වුවහොත් යම් කිසි කෙනෙක්ට ඔහු ඒ තුලින් අභාග්‍ය සම්පන්න තත්යකට පෙළඹෙයි. ඒක තමයි මම ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන පණිවිඩය. තවත් තැනක මම කතා කරනවා මිනිස්සුන්ට වරද පැටවීම. අපි කියන බ්ලේමින් කියලා ඉන් ඉංග්ලිෂ්. ඔබගේ වැරද්ද තවත් කෙනෙක්ට පැටවීම තුලින් ඔබ ඔබව බේර ගැනීමට උත්සාහ කරනවා වෙන්න පුළුවන්. ඒ ආයතනික පරිසරයක වෙන්න පුළුවන් ඕන තැනක සිද්ධ වෙනවා. ඉතින් ඒ දේ වෙනස් කරන්න නම් අපි කියනවා අපිට කරුණාව සහ මෛත්‍රිය නැත්නම් අපි කියනවා ලවින් කයින්ඩ්නස් මෛත්‍රිය තුලින් අපිට පුළුවන් මේ බ්ලේම් එක නැති කරන්න. මම ඒකට උදාහරණයක් දෙන්නම් කතන්දරයකුත් එක්ක කොහොමද අපි ওই මෙසේජ් එක කියන එක වාක්‍යකින් ගන්න කියලා. දවසක් මම වාහනේ එළුවන් යනකොට කොළඹ පැත්තේ වැහි දවසක් හොඳටම වහිනවා. වහින්න අතරමඟ ඒ දවස්වල කොළඹ වලවල් තියෙනවා අලිනාවන්න පුළුවන් තරමේ. මොකද මාර්ගය
ප්‍රතිසංස්කරණය වෙන හිඳ ඉතින් මම බොහොම අමාරුවෙන් වලවල් බේරගෙන වලවල් බේරගෙන යනවා. හැබැයි ඒ දවස්වල මම ගත්තාම ඔය වරද පැටවීම හා සම්බන්ධව කප් එකක් ගහපු පුද්ගලෙක් මට වැරද්දක් ආවම මම ටක් ගාලා දානවා අනිත් පැත්තට. දාලා මම බේරෙනවා. ඉතින් මම ඔය දේවල් එක්ක බොහොම අමාරුවෙන් වලවල් ටික බේරගෙන යනකොට එක වලක වැටෙනවා. එක වලක වැටිලා ඒ වලේ තිබ්බ වතුර ටික එළියට විසික් වෙනවා. මම ටික දුරක් ගිහිල්ලා මම සයිඩ් කණ්ණාඩියෙන් බලනකොට පේනවා එක මිනිස්සෙක්ගේ ඇඟේ සම්පූර්ණ මඩ. දැන් වැස්ස ටිකක් නවතිලා ඉතින් මට ඕන වෙනවා ගිහිල්ලා ඒ මිනිස්සයාට කියන්න. මොකද දැන් මේක ප්‍රශ්නයක් නේ, මිනිස්සයාගේ සම්පූර්ණ ඇඟේ මඩ. ඉතින් දැන් මම දන්නවා මම එතෙන්ට ගියොත් ඒ මිනිස්සයා මට බයිනවා කියලා. මම ඒකට ලෑස්ති වෙලා යනවා. ඒ මිනිස්සයා මට බැන්නොත් මම නැවත බයින්ද. මම එතෙන්ට ගියා. ගියාම ඇහුවා එයා බනින්න කලින් එයා වචනයක් කියන්නත් කලින් මං වචනේ ඉදිරිපත් කරා. තේරෙන්නේ නැද්ද මේ මඩවලක් ගාවට වෙලා ඉන්නේ මේ වහින වෙලාව තේරෙන්නේ නැද්ද? මොකද්ද මේ කරන්නේ? දැන් බලන්න මුළු ඇඟම ඉවරයිනේ. ඔබ මොකද හිතන්නේ පුද්ගලයා කියපු දේ ගැන? මේ පුද්ගලයා මට කියනවා ටිකක් මැදි වයසගත් 50ක 60ක විතර පුද්ගලෙක්. ඒ වෙනකොට මට අවුරුදු 25ක් විතර. ඔහු කියනවා කමක් නැහැ පුතා. ගැටලුවක් නෑ, ඒක මගේ ප්‍රශ්නයක්. මාව එක පාට නිකන් කන්දකින් පල්ලෙහාට දැම්මා වගේ හැඟීමක් එනවා මට. දෙයියනේ මම බලාපොරොත්තු වුණේ මේ මනුස්සයා මට බණේ කියලා. හැබැයි මෙයා මට බයින්නේ. මම ඇහුවා ඇයි ඔයා මට බයින්නේ නැත්තේ කියලා. දැන් මම වම් වගේ වරද පිළි අරගෙන දැන් මං අහන ඇයි මට බැන්නේ නැත්තේ කියලා. එතකොට ඔහු කියනවා වචන කීපයක් හේතුළු මගේ ජීවිතය සම්පූර්ණ වෙනස් කරනවා. පුතා ඔබට මම බැන්නොත් ඔබ නැවත මට බණීවි. නැවත මමත් ඔබට බණීවි. ඒ තුල අපි බණමින් ඉදිරියට යාවි. අපේ මනස, අපේ ඇඟ සම්පූර්ණයෙන්ම ව්‍යාකූල තත්වයකට එනවා. හැබැයි මම ඔබට බැන්නේ නැත්තම් ඔබට මට බැනීමට හේතුවක් ඇතිවන්නේ නැහැ. ඉතින් මම ඔබට මෛත්‍රී කරනවා. මොකද මෛත්‍රිය තුල කෙනෙක්ට බැනීම කෙනෙක් ලෙස ද්වේෂ සහගතව බැලීම වෙනස් කරන්න පුළුවන්. මෛත්‍රිය මගින් පුළුවන් මිනිස්සෙගේ ද්වේෂ සහගත බව වෙනස් කරන්න. ඉතින් මම මේ පාඩම මගේ ජීවිතයට ගන්නවා. මම එතන ඉඳන් ඉගෙන ගන්නවා. මිනිස්සුන්ට මෛත්‍රී කරොත් ඒ මිනිස්සුන්ගේ ද්වේෂ සහගත බව නැති කරන්න පුළුවන්. මිනිස්සුන්ට වරද පැටවීම, මිනිස්සුන්ට බැනීම නෙමෙයි මෛත්‍රිය වැදගත් වෙන්නේ. ඒ දුවල මිනිස්සුන්ව වෙනස් කරන්න පුළුවන්. ඔන්න ඔය කියන දේ මම ඉදිරිපත් කරනවා. මොකද්ද? මෛත්‍රිය තුලින් ද්වේෂ සහගත බව නැති කළ හැකිය. එයයි මගේ පණිවිඩය. මම ඒ සඳහා කතන්දරයක් ඉදිරිපත් කරා. එතකොට මම මුලින්ම මගේ පණිවිඩය හදාගත්තා. ඊට පස්සේ ඒකට අදාළ කතන්දරයක් මම ඉදිරිපත් කරා. ඉතින් ওই විදිහට අපිට පුළුවන් කතාවක් ඉදිරිපත් කරන්න. අපි ඊළඟට බලමු මේ කතන්දරයක් කියන එක කොහොමද අපි දැන් කතා කරපු මැසේජ් එක නැත්තම් පණිවිඩය හැම වෙලෙම වාක්‍ය පහ වචන 15කට වඩා අඩු ප්‍රමාණයකින් අපි ඉදිරිපත් කරන්න පුළුවන්. මතක හිටින ආකාරයේ ඉදිරිපත් කරන්න පුළුවන්. ඒකට උදාහරණ කීපයක් තියෙනවා. ආදරය තරහව ගොළු කරයි. මුදල් ජීවිතයේ එක් දෙයක් වුවත් ඒ ජීවිතයේ බොහෝ දේ තීරණය කරයි. ඔබ ඔබව දිනන්නේ විට ඔබ ලෝම දිනන්නේ නැත. ඉතින් ඔය වගේ මෙසේජස් වලින් අපිට පුළුවන් කතන්දර ඉදිරිපත් කරන්න. අපි බලමු මේ කතාවක් කියන දේ කොහොමද ඉදිරිපත් කරන්න කියලා. කතාවක අන්තර්ගත යුක්තිය මොනවාද කියන එක. ඒකේ කොටස් තුනක් අන්තර්ගත වෙනවා. ඔබ පොඩි කාලේ ඉඳන් කතන්දර අහලා තියෙනවනම් ඔබ දැනටත් කතන්දර කියන පුද්ගලයෙක් නම් බලන්න ඔබ තුලත් මේ දේවල් ඔබ යොදා ගන්නවා කියලා. කතාවක් ඉදිරිපත් කිරීමේදී ඒක ස්වභාවික වීමටත් ඒ මිනිස්සුන්ගේ හිත ඇදබැඳ ගන්න ආකාරයට ඉදිරිපත් කිරීමටත් අපිට සිද්ධ වෙනවා මෙන්න මේ කියන දේවල් තුන යොදා ගන්න. පළවෙනි එක තමයි කතන්දරේ කීම. කතන්දරේ කීම තුලින් අපි බලාපොරොත්තු වෙන්නේ ඒ යම්කිසි සිද්ධාන්තයක පසුබිම නිර්මාණය කිරීම. දැන් මගේ කතාව ගත්තොත් ඉස්සෙල්ලා ඒ වෙහිබර දවසක් මම බොහොම අමාරුවෙන් කොළඹ වාහනේ එළවන් යනවා. වලවල් ටික පීරගෙන මඩ හැම තැනම, වලවල් වල මඩ පිරিলা. රයිට්? ඒ කීම තුලින් මම බලාපොරොත්තු වෙනවා ඔබ තුල මවන්න වෙහි දවසක් වලවල් තියෙනවා, මඩ තියෙනවා, ඒ තුලින් මම වාහනේ අරන් යනවා කියන පිච්චර් එක ඔබ තුල මවන්න මම උත්සාහ කරනවා. ඒක මම ඉදිරිපත් කරන වචන මත සහ ඒ ඉදිරිපත් කරන ආකාරය මත තීරණය වෙනවා කොච්චර සාර්ථකද කියලා. ඊට පස්සේ ඔබට පෙනෙන්න ඇති මම වාහනේ නවත්වනවා, නවත්තලා මිනිස්සෙක් ගාවට ඇවිදගෙන එනවා.
මං ඒ ටික කියනවා. ඔය තාම මං කතන්දරේ කියනවා. ඊට පස්සේ මං පටන් ගන්නවා දෙබසක්. මං අහනවා ඔබට පිස්සුද මේ වහින වෙලාවේ මේ මඩ වලක් ළඟට වෙලා හිටගෙන ඉන්න? මං අහනවා. ඊට පස්සේ මට නැවත පිළිතුරක් ලබා දෙනවා. නෑ මගේ වැරද්ද. ගැටුවක් නෑ. එහෙම ප්‍රශ්නයක් නෑ. මං දෙබසක් නිර්මාණය කරනවා. එතකොට ඔබට පුද්ගලයන් දෙදෙනෙක්ගේ දෙබසක් පේන්න ගන්නවා. ඉන් පසුව නැවත මම කතාව ඉදිරි පණිවිඩයක් ලබා දෙනවා. එතකොට දේවල් තුන තමයි කතන්දරයක අන්තර්ගත විය යුතු. කතන්දරය කියනවා ඒ ඉදිරිපත් කිරීම තුළින් අපි බලාපොරොත්තු වෙන්නේ මිනිසුන්ගේ හිතේ අඳින්න ඒ ස්ථානයේ ඒ වටපිටාවේ ස්වરૂපය. අපි ඩයලොග් එකක් ගේන්නේ නැත්නම් දෙබසක් ගේනවා ඒ කතාව සජීවී කිරීම නැත්නම් ලයිව් ඉදිරිපත් කිරීමක් කරගෙනනවා මිනිසුන්ව වෙනස් කරන්න. මොකද නිකන් කතන්දර කියලා වැඩක් නැව සම්ප්‍රප්ලාප බවට පත් වෙනවා. ඔබ කතන්දරයක් කියනවා නම් මිනිහෙක්ගේ හිතක් වෙනස් කරන්න කතාවක් කරන්න. ඒකෙන් කතන්දරේ කීම අපි කියනවා නැරේෂන් කියලා, ඩයලොග් කියලා කියනවා දෙබසකට, ඒත් එක්කම අපි කියන තමයි මැසේජ් එක. මොන විදිහට අපි අපේ හිතේ ධාරණය කරගන්න ඕනේ කතන්දරයක් ඉදිරිපත් කරනවා. Right? ඔය කතන්දර කිහිපයක එකතුවෙන් අපිට පුළුවන් වෙනවා කතාවක් නිර්මාණය කරන්න. හොඳයි. ඉතින් ඔබ කියන විදිහට කතන්දරයක් මගෙන් කියන්න, කතන්දරයේ කවියක් මගෙන් කියන්න, ගීතයක් මගෙන් කියන්න, දිබසක් මගෙන් කියන්න. ඉතින් ওই ටික ඔබගේ හිතේ ඇඳේ කියලා මම විශ්වාස කරනවා. මින් පසුව ඔබට කතාවක් කිරීමට අවස්ථාවක් ලබා දුන්නාම කතන්දරයකින් ඒ ඉදිරිපත් කරන්න. දැන් අපි බලමු දැන් මම කිව්ව මෙසේජ් ගැන නැත්තම් පණිවිඩ ගැන අපි කතා කරන කාලයත් එක්ක අපි කොච්චර මෙසේජ් ප්‍රමාණයක් ඉදිරිපත් කළ යුතුද කියන එක අපිට හම්බ වෙන කතාව විනාඩි 10ක විතර කතාවක් නක් අපිට පුළුවන් එක් දෙයක් ගැන කතා කරන්න මොකද මිනිස්සුන්ට සාමාන්‍යයෙන් විනාඩි 8ක් 10ක් අතර කාලයක් තුල මතක හිටින්නේ අමාරුවෙන් 3ක් 4ක් වගේ දේවල් තුනක් හතරක් මතක හිටී. ඉතින් අපි අපේ කතාවක් තුළ අපි හිතමු පරිසර දූෂණය හරි යම් කිසි දෙයක් කිරීමේ ඇති වැදගත්කම අපි කියමු භාවනා කිරීමේ ඇති වැදගත්කම ගැන අපි කතා කරනවා කියලා. අපි විනාඩි 10ක් තුළ දේවල් 10ක් කතා කරොත් ඕකේ මිනිස්සුන්ගේ ඔළුවට යන්නේ බොහෝ විට තුනක් හෝ හතරක්. හැබැයි අපිට එක දෙයක් කතා කරන්න පුළුවන් නම් ඒ විනාඩි 10 ඇතුළත කතන්දර ඉදිරිපත් කිරීම තුළින් අපිට පුළුවන් වෙනවා හොඳින් ඒ දේ මිනිසුන්ගේ හිතට ඇතුල් කරන්න. ඉතින් දැන් අද මගේ මේ කතාව කරනකොට මම ප්ලෑන් කරගත්තේ දේවල් හතරයි. මොකද මට පැයක කාලයක් හම්බෙන්නේ. රයිට්? ඉතින් විනාඩි 10ක් නම් ඔබ කතා කරන්නේ දේවල් එකක් ගැන තමයි ඔබ කතා කළ යුත්තේ. ඒ වෙනුවෙන් ඔබට කතන්දර ඉදිරිපත් කරන්න පුළුවන්, දත් ඉදිරිපත් කරන්න පුළුවන්, විශ්ලේෂණ ගේන්න පුළුවන්. මේ හැම දෙයක්ම කිරීම තුළින් එක දෙයක් අපි කතා කරනවා. විනාඩි 20ක් කතා කරනවා නම් දේවල් දෙකක් තුනක් කතා කරන්න. පැයක් කතා කරනවා නම් දේවල් 3ක් 4ක් කතා කරනවා. දැන් මං ගත්තාම අද පැයට මම දේවල් විතරයි. බය කොහොමද නැති කරගත්තේ අපි? ඊළඟට අපි ප්ලෑන් කරන්නේ කොහොමද? ඊළඟට අපි කොහොමද ස්ට්‍රක්චර් කරන්නේ ස්පීච් එක? ඊළඟට අපි ස්පීච් එක කොහොමද කරන්නේ? දැන් අපි තාම ප්ලෑනින් ස්ටේජ් එකේ ඉන්නේ. රයිට්? මේ දේවල් අපි වැදගත්. පැය දෙකකට වඩා කතා කරනවා නම් මෙසේජ් 4ක් 5කට යන්න පුළුවන්. බට් 4ක් තමයි අපි කතා කළ යුත්තේ පරිදි. රයිට්. මෙතන කියනවා තවත් වැදගත් දෙයක්. ඔබ කතිකයෙකු වීමේදී ඇරිස්ටෝටල් කියලා පුද්ගලයෙක් හිටියා. ඒ පුද්ගලයා කියනවා ඇරිස්ටෝටල් ඕගොල්ලෝ අහලා ඇති. ඔහුගේ රෙටරික්ස් කියන නැත්නම් කතිකත්වය කියන පොතේ ඔහු සඳහන් කරනවා ඔබ කතිකයෙකු වීමට නම් ඊතෝස්, පෙතූස්, ලොගෝස් කියලා තුනක් තියෙන්න ඕනේ කියලා. ඊතෝස් කියලා කියන්නේ ඔබ කොයිතරම් දුරට අනිත් පුද්ගලයින් පිළිගන්නවාද කියන එක. පෙතුස් කියලා කියන්නේ ඔබට කතාව කොයිතරම් සාර්ථකව ඉදිරිපත් කරගන්න පුළුවන්ද කියන එක. ලෝගෝස් කියලා කියන්නේ ඒක කොයිතරම් දුරට මිනිස්සු තර්ක යුතු වෙනවා. රයිට්. දැන් අපි යනවා කතාවක් ඉදිරිපත් කිරීමේදී කොයි ආකාරයෙන්ද අපි කතාව මිනිස්සුන්ට ඒත්තු ගැන්විය යුත්තේ කියන එක. ඒකට මම හොයාගත්ත ස්මාර්ට් කියලා අංශ සින්සියර් වෙන්න ඕන. ඔබ කතා කරනදී මිනිස්සුන්ට පිළිගත හැකි වෙන්න ඕන. නැත්නම් මේක රෞද්‍ර වශයෙන් ඉදිරිපත් කළ නොවිය යුතුයි. නැත්නම් මම තමයි මිනිස්සයා කියලා කතාවේ කතා කරන්න ගියොත් එහෙම ඒ සින්සියරිටි එක නැතු වෙනවා. නැත්නම් අපි පිළිගැනීමට ඇති ආශාව නැතු වෙනවා. ඉතින් අපි පුළුවන් තරම්
මම නෙමෙයි මිනිස්සයා නමුත් මම නෙමෙයි ලොක්කා මම වැටිච්ච තැනක ඉඳන් උඩට ආවා ඒ සඳහා මට සපෝට් කරා කෙනෙක් අන්න ඒ විදිහට අපිට කතාව ඉදිරිපත් කරන්න පුළුවන් නම් එය වර්ධනවත් වෙනවා ඊළඟ දේ තමයි අපිට පුළුවන් වෙන්න ඕනේ කතාව මෙමරබල් නැත්නම් මතක හිටින ආකාරයට ඉදිරිපත් කරන්න අපිට පුළුවන් වෙන්න ඕනේ අපේ කතාව ආටිස්ටික් වෙන්න නැත්නම් අපි කියනවා ලස්සනට ඒක චිත්‍රයක් මෙන් ඉදිරිපත් කරන්න අපිට පුළුවන් වෙන්න ඕනේ වෙනසක් ඇති කරන්න. අපිට පුළුවන් වෙන්න ඕනේ ට්‍රස්ට් එකක් විශ්වාසයක් ඇති කරගන්න. මේ ඉතාමත් වැදගත් ඔබ කතාවක් ඉදිරිපත් කරන විට. හොඳයි. දැන් අපි ගමන් කරමු මේ කතාවක ස්ට්‍රක්චර් එකක් අපි කොහොමද හදාගන්නේ කියන එක. රයිට්. හරි. අපි කතාවක් ගත්තොත් අපි කතාවක් ගත්තොත් අපිට මුලින්ම පුළුවන් අපි කතාවක් ලීමට ලියන්න කලින් අපිට ඇති වෙන ලොකු ප්‍රශ්නයක් තමයි සමහර ලාට කතාව අපිට අමතක වෙනවා. මොකද අපි මුලින්ම කරන්නේ කතාවක් ලියන එකනේ. අපි පුරුදු වෙලා ඉන්නේ. අපි මෙතනින් වෙනස් වෙන්න ඕනේ. කතාවක් ලියන්න කලින් අපි කතාව ගැන හිතන්න ඕනේ. හිතීම තුළ අපිට පුළුවන් වෙනවා අපේ හිත ඇතුලේ mental pictures නැත්නම් චිත්ත රූප නැත්නම් රූප මවා ගන්න, රූපක මවා ගන්න පුළුවන් වෙනවා. ඒ තුළ අපිට පුළුවන් වෙනවා mind map එකක් හදාගන්න. Right? And ඒ approach එකෙන් ගියොත් අපිට අමතක වෙන්න තියෙන chance එක අඩුයි. මොකද අපේ මනස තුල තමයි අපේ චිත්‍රය ඇඳගන්නේ. ඒ දිහා බලාගෙන තමයි අපි කතා කරන්නේ. නැතු අපි කොලේ ලියපු දේ ඔළුවට අරන් ඒක මතකෙන් නෙමෙයි කතා කරන්නේ. අනේ ඒ මම මෙතෙන්ට එන්නේ. එතකොට පුතේ අපි අපි කතාවක් කරන්න කලින් කතාව ලියනකොට ලියන්න කලින් අපි කළ යුතු දේ තමයි මම කතා කරන්නේ කුමන අංශයක් ගැනද? ඒ සඳහා මම ලබා දෙන මගේ පණිවිඩය මොකක්ද කියන එක හිතාගන්න. ඒ පණිවිඩය වටා අපිට පුළුවන් අපේ ඉදිරිපත් කිරීම ටික සකස් කරගන්න. ඒ කියන්නේ අපි හිතමු අපි උදාහරණයක් විදිහට අපි කතා කරනවා පරිසර දූෂණය. බොහොම ලේසි මාතෘකාවක් මම ගන්නම්. ඔබ සිංහලෙන් කතා කරනවා නම් පරිසර දූෂණය. පරිසර දූෂණේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වන විනාශය. වන විනාශය තුලින් කොහොමද පරිසරයේ දූෂණය වෙන්නේ? එතකොට වන විනාශය තුළින් පරිසරයේ දූෂණය වෙන එක ගැන කතා කරනවා නම් මගේ පණිවිඩයේ විවෘතිය අපි වනය සුරකිමු කියන එක. වන සම්පත සුරකිමු කියන එක. නැත්තම් protect our forests. Right? That's going to be my message. Now for this we need to make sure that we come up with a content. එතකොට සමහර ලාට මගේ points තුනක් තියෙන්න පුළුවන් මේ speech එකේ. පළවෙනි point එක වෙන්න පුළුවන් වන විනාශය ඇති වෙන්නේ කොහොමද? මිනිස්සුම දැනුවත් කරන්න ඕනේ වන විනාශය මේ විදිහට තව පොයින්ට් එකක් ඒකෙදි කතා කරනවා මේ වන විනාශය වෙනුවෙන් අපි අරන් තියෙන පියවර මොනවාද කියලා. රයිට්. ඊළඟට අපිට කතා කරන්න පුළුවන් ඒ පියවර රැක ගැනීම වෙනුවෙන් කියලා. එතකොට පොයින්ට් ගැන කතා කරනකොට අපි කිව්වොත් වන විනාශ වෙනවා, මිනිස්සු ගස් කපනවා, දේශපාලඥයෝ ගස් කපනවා, නැත්නම් හේන් සඳහා කැලෑ ඇලි කරනවා, මිනිස්සු ගස් කපන කැපුවට නැහැ, ගස් හිටවන්නේ නැහැ. ඔය වගේ දේවල් අපිට කියන්න පුළුවන්. හැබැයි අපි හිම කියනවට වැඩි අපිට පුළුවන් නම් කියන්න එක කතන්දරයක් තුලින් ඔබගේ අත්දැකීමක් වන විනාශයක් නැත්නම් ගස් විනාශයක් වීම ඔබට කතන්දරයක් විදියට ඉදිරිපත් කරන්න පුළුවන් දේ පොයින්ට් එක. ඒ කියන්නේ දවසක් මට අවශ්‍ය වෙනවා වනේ චාරිකාවක් යන්න. මම යනකොට මට පේනවා ගස් කපන සද්දයක්. ඔය විදිහට අපිට පුළුවන් කතන්දරයක් විදිහට මේ වන විනාශය සිදුවන ආකාරයක් ඉදිරිපත් කරන්න. ඒකෙන් අපිට පුළුවන් ওই ටික ඉදිරිපත් කරන්න. ඊළඟට අපි කරන දේවල් ගත්තොත් මම පරිසර වේදිකු වශයෙන් ගස් හිටවනවා. නැත්තම් වන සංරක්ෂණය සඳහා කටයුතු කරනවා. ඔබ කරන දේවල් කතන්දරයක් විදිහට අපිට ඉදිරිපත් කරන්න. ඊළඟට තුන්වෙනි එකට අපිට කතන්දරයක් විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්. එතකොට ඔබගේ ස්පීච් එක මෙසේජ් එකක් තියෙනවා. ඒකට සපෝට් කරන ස්ටෝරීස් තුනක් තියෙනවා. ඊට පස්සේ අපි බලනවා අපි මේ ස්පීච් එක කොහොමද පටන් ගන්න කියලා. How are we going to start this speech? අපි ප්‍රශ්නයක් අහනවාද? අපි කතන්දරයක් විදිහට ඉදිරිපත් කරනවාද? අපි ස්ටේට්මන්ට් එකක් ගේනවාද?
අපි කොයි ආකාරයෙන්ද මේක කරන්නේ. අන්තිමට අපි බලනවා කොහොමද කරන්නේ කොහොමද කියන එක. ඉතින් ඔන්න ඔය විදිහට අපිට පුළුවන් structure එකක් හදාගන්න අපේ speech එකට presentation එකට. First you decide the message. අපි මුලින්ම message එක හදනවා. ඊට පස්සේ ඒකට සරිලන ආකාරයට අපි කතන්දර තුනක් උපරිම යොදාගන්නවා. ඒකදී අපි සමහර ලාට ප්‍රශ්නයක් ඉදිරිපත් කරනවා වෙන්න පුළුවන්. ඒ ප්‍රශ්නෙට අපි දෙන විසඳුම වෙන්න පුළුවන්. ඒක අපි කොහොමද ලෝකයක් විදිහට පාවිච්චි කරන්න කියලා points තුනක් තියෙනවා. ඒ points තුනට අපි stories තුනක් කියනවා. Right? ඒ stories තුන ගිනවට පස්සේ අපිට පුළුවන් අන්තිමට summary එකක් කියන්නේ summary එකත් එක්කම අපිට end කරන්න පුළුවන් ප්‍රශ්නකින්, quotation එකකින්, statement එකකින්. ඉතින් මේ විදිහට අපිට පුළුවන් structure එකක් හදලා තියාගන්න අපි ගාව. මේක හදලා තියා ගැනීම තුලින් අපිට ඇති වෙන දේ තමයි අපි කවදා හරි speech එකක් කරන්න අපිට අවශ්‍ය අවස්ථාවක් ලැබෙනකොට අපිට නැවත ලියන්න ඕනේ. අපි මේ structure එක අපි ඔළුවේ තියෙනවා. මගේ මොකද්ද message එක කියලා මං හිතනවා. ඒකට stories ටික මං හිතින් හදා ගන්නවා. හදාගෙන ඉවරලා මං හිතින් මේ දේ කියනවා. කතන්දරේ ගොඩනගා ගන්නවා. අන්තිමට අපි speech එක ලියන්නේ එහි ඇති වචන වෙනස් කිරීම හොඳ වචන ඉදිරිපත් කිරීම සඳහා පමණයි. නැත්නම් අපි මුලින් ස්පීච් එකක් ලියලා ඒක කටපාඩමින් කරන්න ගියොත් එහෙම අපිට හරි අමාරුයි. ඒ වෙනුවෙන් අපි කරන්න තියෙන්නේ මම මොනාගෙනද කතා කරන්න යන්නේ, ඒ වෙනුවෙන් මම ඉදිරිපත් කරන මගේ මැසේජ් එක මොකද්ද, ඒ මැසේජ් එක උඩට ගෙනීම සඳහා මම මොන වගේ කතන්දර කිහිපයක් යොදාගන්නේ කියන එක අපි හිතින් හිතනවා. හිතින් හිතීමත් එක්ක අපි කතා කරන්න ගන්නවා. අපේ හිත තුලින් අපි ඊළඟට කතා කරනවා. රයිට්? මෙන්න මේ විදිහට, මේ විදිහට, මේ විදිහට. රයිට්? ඊට පස්සේ අපිට පුළුවන් වෙනවා ඒක කොලේක ලියන්න. මොකද දැන් අපි හිතලා ඉවරයි, අපි මැසේජ් එකත් හොයාගෙන ඉවරයි, අපේ කතන්දරය අපි දැන් හදලා ඉවරයි. අපි හිත දන්නවා ඒක. ඒක අපි කොලේකට ගේනවා. කොලේකට ගෙනල්ලා අපිට පුළුවන් වෙනවා powerful වචන, ශක්තිමත් වචන යොදන්න අපේ සමහර දුර්වල වචන වලට. මොකද ශක්තිමත් වචන යෙදීම තුලින් අපිට පුළුවන් වෙනවා අපේ ස්පීච් එකේ හරවත්භාවය සහ මිනිස්සු එක්ක පිළිගන්න ප්‍රමාණය වැඩි කරන්න. මේෙදි මම මේකට පොඩි මම මේක ඔයාලට සිංහලෙන් උත් පැහැදිලි කරන්න. Right. So it was around 6 p.m. in the evening. I'm returning home after 2 days. House හයට විතර මම ගෙදර එනවා දවස් දෙකකට පස්සේ. When I entered to my home premises from the gate, there stood my wife holding a lovely princess, my daughter. And the glowing smile of my wife, මම පිළිගන්නවා. හැබැයි මගේ මූණ වෙනස් වෙලා මනේ මට පේන්නේ. And when I stretch my arms, මම මගේ අත් දික් කරාට පස්සේ ආ මගේ අතට එන එක ප්‍රතික්ෂේප කරා. මට ලොකු ප්‍රශ්නයක් ඇති වුණා. ඇයි මෙහෙම කරන්නේ මගේ දුවමට? ඇයට අවුරුද්දයි. ඒ වුණාට මෙහෙම නෙමෙයිනේ කලින්. මට ප්‍රශ්නයක්. ඉතින් මම මේ දේ ගැන හිතන්න උත්සාහ කරා. So I started thinking about it. And then I wanted to find an answer. So I went up to my friend, මම මගේ මිත්‍රයා ගාවට ගියා, who became a father 2 weeks before me. මට සති දෙකකට කලින් තාත්තා වෙච්ච පුද්ගලෙක්. So I went up to him and I asked, how can I get the attention back towards me from my daughter? How can I get the attention of my daughter towards me back again? She is not accepting me. ඇය මාව පිළිගන්නේ නැහැ. ඊට පස්සේ ඔහු කිව්වා, ඔබ ඇයව අතට ගන්න විදිහේ ප්‍රශ්නයක් ඇති. I said, no. Not like that. There's no problem. She even refused to come onto my arms even before I take her to my arms. Mage athata man gannat kalin eya mawa pratiksheepa kara. And he said, I don't have an answer. Right. Then I had this person who never let me cry on her arms. I thought that I can find an answer. Can you think who this person is? Obata hitan puluwan kawuda me putthala kiyala. Aya mata jeevithaye kawara daakwat ayage athoda ananna dilla ne. Mataka thiyita kaalika. ඒ මගේ අම්මා. මමගේ අම්මගෙන් අහනවා, අම්මේ මොකද්ද මේකට හේතුව? ඒතර මට අම්මා දෙනවා උපදේශයක්. පුතේ, ඔය අල් ළමයාව අතට ගන්න විදිහවත් ඔයා ගෙනෙන දේවල් වලවත් ප්‍රශ්නයක් නෙමෙයි තියෙන්නේ. ඔබේ ළමයාත් එක්ක ගත කරන කාලය, ඔබ ඒ ළමයාව ස්පර්ශ කරන, හිතින් ස්පර්ශ කරන විදිහේ ප්‍රශ්නේ තියෙන්නේ. ඔබ බැලුවොත් වැඩ පිළිදෙල.
ඔබගේ ළමයාත් එක්ක නෑ. ඉතින් කොහොමද ඒ ළමයා ඔයාව තේරුම් ගන්නේ? පුතේ, she told me in English, it's not about keeping in touch. It's about keeping the touch right. What matters? ඔබ ඇසුරු කිරීම පමණක් නෙමෙයි ඔබේ ඇසුරු කරන ආකාරය කොයි විදියටද කරන්නේ කියන එක මත තීරණය වෙනවා මිනිස්සෙක් ඔබත් සමග සම්බන්ධ වීම. මේක පොඩි ළමයෙක්ටත් එකයි වැඩිමහල් කෙනෙක්ටත් එකයි. ගිහින් ඒ ඔබගේ දුවත් එක්ක ඉන්න වැඩි කාලයක් ගත කරන්න. ඉතින් මම යනවා ඒක සෙනසුරාදා දවසක්. මට එක දවසයි තිබ්බේ ඉරිදා ඊළඟ දවස් වැඩට යන්න තියෙනවා. හැබැයි වාසනාවකට මම සෙනසුරාදා ගිහිල්ලා උත්සාහ කරනවා. දැන් ටික ටික මම උත්සාහ කරනවා. මම නටනවා, මම සින්දු කියනවා, මම කරන්න පුළුවන් හැමදේම කරනවා මගේ දුවගේ ඇටෙන්ෂන් එක මගේ පැත්තට ගන්න. ටික ටික හරි ගියා. ඊළඟ දවසේ ට්‍රයි කරා. ටික ටික හරි ගියා. හැබැයි අනිත් දවසේ ආයෙ වැඩට යන්න වෙනවා. ඉතින් මම දුකින් හිටියා. නමුත් එදා රෑ අපේ ගවර්න්මන්ට් එක තීරණය කරනවා මේ කොවිඩ් වුවදරත් එක්ක තවදුරටත් රට වසා තබන්න. ඉතින් මම උද්දාමයෙන් ඉපිලුණා. මොකද අනිත් ලෝකයක් අඬනකොට මට අවශ්‍ය දේ සිද්ධ වෙන්නේ. නමුත් මගේ දුවත් එක්ක මට වැඩි කාලයක් ගත කරන්න පුළුවන් හින්දා මම සතුටින් හිටියා. හැබැයි මම ඇයත් එක්ක ගත කර කාලය මත මට පුළුවන් වුණා නැවත ඇගේ ටෙන්ෂන් එක මට ගන්න. ඉතින් මම ඒකෙන් ලෙසන් එකක් ඉගෙන ගත්තා. ඒ ලෙසන් එක තමයි මම ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න කැමති. ඔබ යම් පුද්ගලෙක් හා සම්බන්ධයක් පවත්වනවා නම් ඒ සම්බන්ධෙහි සාර්ථකත්වයේ රඳා පවතින්නේ ඔබ කවිතරම් දුරට ඒ පුද්ගලයාගේ අවශ්‍යතාවයන් වෙනුවෙන් ඒ පුද්ගලයා සමඟ ඉන්නවා කියන එක. නැත්නම් just keeping in touch is not going to work, but you need to make sure that you keep that person right, keep that touch right with that person. So that's basically a way of putting it out. So I had a story to start. Mama kiwa me me wage dawasak hawasaka mama weda yala enakota mage wife inna daruwa inna right mata prashnayak athi wenna mage daruwa mama piliganna ita passe man yanawa mage yalu ekkawata etenne uttarayak labenne ita passe man yanawa mage amma gawata etenne uttarayak labena e uttare thula man kriya karana. Right, ඔබ ගත්තොත් කතන්දර කිහිපයක එකතුවක්. පළවෙනි කතන්දරේ මම ගෙදරේන එක, දෙවෙනි කතන්දරය මගේ යාළුවව හම්බෙන එක, තුන්වෙනි කතන්දරේ මගේ අම්මව හම්බෙන, මගේ දරුවාගේ ටෙන්ෂන් එක නැවත ලබා ගැනීම. ඉතින් ඔයක වගේ අපිට පුළුවන් ස්ටෝරීස් අරගෙන කනෙක්ට් කරලා ඒ ස්පීච් එකේ මෙසේජ් එකක් ලබා දෙන්න. ඒකෙන් ලබා දීපු මෙසේජ් එක ගත්තොත් it's not only about keeping in touch. ඇසුරු කිරීම පමණක් නොවේ. ඒ ඇසුරේ ඇති වැදගත්කම කොයි ආකාරයෙන්ද ඔබ ඇසුරු කරන්න කියන එක මත ඔබගේ ගමන තියෙනවා. It's not about keeping in touch, but how you keep that touch matters, right? So that's how we can come and do a speech with a structure like this. මං හිතනවා ඔබට මේ structure එක පැහැදිලි වෙන්න ඇති කියලා. ඒ විදිහට ඔබට පුළුවන් කතාවක් ඉදිරිපත් කරන්න. Right. අපි දැන් යනවා කතාවක් ඉදිරිපත් කරනකොට අපි විසින් සොයා බැලිය යුතු දේවල් කීපයක් ගැන දැනුම ලබා ගැනීමට. අපි ගත්තොත් අපේ තියෙනවා බොඩි ලැංග්වේජ් කියලා එකක්. අපි කතා කරනකොට කතාව කටින් ඉදිරිපත් කරනවා වගේම අපේ ශරීර අංග කොයි ආකාරයෙන්ද හැසිරෙන්නේ. දැන් සබාවක් ඉදිරියේ කතා කරනවා නම් අපි හිටගෙන කතා කරනවා වෙන්න පුළුවන්. එතකොට අපි කොහොමද ඇවිදින්නේ? රයිට්. දැන් මේ වගේ තැනකට මට ඔබට පේන්නේ මගේ මූණ සහ උඩුකය පමණයි. ඉතින් අපි කොයි ආකාරයෙන්ද ඒක සාර්ථකව හසුරුවන්නේ අපේ මෙසේජ් එක කවුරුටත් ඉදිරියට ගේන්නේ. ඉතින් ඒකෙන් කියනවා 155ක වැලියු එකක් ඔයාගේ ස්පීච් එකේ රඳා පවතින ඔබ ඔබගේ ශරීරයේ හසුරවන ආකාරයත් එක්ක. ඔබ කොයි ආකාරයට ඔබේ ශරීරය තුලින් කතා කරනවද කියන එකත් එක්ක. රයිට්. ඒකෙදි ප්‍රධානම දේ තමයි ඔබගේ ඇඳුම වැදගත් වෙනවා. රයිට්. ඔබගේ ඇඳුම වැදගත් වෙනවා. දැන් අද මට මගේ මාත් සමග වැඩ කරන මැනේජර් මහත්මිය කියලා කියනවා නුවන් අද අපි කෑම දෙන විදිය වෙනස් කරා අපි ළමයින්ට. අද පාට පාට අපි ගත්ත රතු පාට, කොළ පාට, කහ පාට සහ ඒ විදිහට අපි අපේ කෑම වල පාට වෙනස් කරා. මම හැබැයි එහෙම කරේ. හැමදාම අපිට එන ප්‍රශ්නේ තමයි කෑම රහ නැහැ කියන එක මම වැඩ කරන ආයතනෙත්. ඒ මොකද ඒක වෙන්නේ මුලදී කෑම රහයි. නමුත් මාස 6ක් එකම කෙනාගෙන් කෑම කන්න ගියම සමහරවිට කෑම වල රහ අඩු වෙන්න පුළුවන්. රයිට්. හැබැයි මේ වෙනුවෙන් මම ගත්ත ක්‍රියාමාර්ගය තමයි කෑම වල ප්‍රසන්ටේෂන් එක පාට වෙනස් කරා. මිනිස්සුන්ගේ හිත ඇද බැඳ ගන්න ආකාරයට.
එතකොට මිනිස්සයා කෑනු පිඟාන අතර ගන්නකොට මේ මිනිස්සයාගේ හිත පිරිලා ඉවරයි. ශා ලස්සනයි. රසත් වැඩි වෙලා ඒක තාම රහවින්දලා නැහැ නමුත් ශානියමයි. එතකොට මිනිස්සයා කන්නේ අර හිතේ ඇතිවිච්ච වෙනසත් එක්ක ශානියමයි කියන එකත් එක්ක. එතකොට අර පොඩි පොඩි ප්‍රශ්න කීයක් වුණත් ඔබගේ ඇඳුම් පැනඳුම මත මිනිස්සු බලනවා මේ මිනිස්සු හොඳට ඇඳගෙන ඇවිල්ලා තියෙනවා. right ඒ කියන්නේ ඔබ එතනදී පෙන්නනවා first impression එකක් අපි ලබා දෙනවා right මේ මිනිස්සයා ලෑස්ති වෙලා තමයි ඇවිත් ඒක මත තීරණය වෙනවා සමහර වෙලාවට ඔබගේ speech එක ඇතුලේ යම් යම් ගැටලු ඇති වුණත් අර මුලින් ගත්ත පිම්ම උදව් වෙනවා අර පොඩි පොඩි දේවල් මගහරවා ගන්න. ඉතින් ඒකින්ද ඔබගේ ඇඳුම වැදගත්. ඒ තැනට සරිලන ඇඳුම වැදගත්. මීළඟට බොඩි ලැංග්වේජ් එක ගත්තොත් කොටස් කීපයක් තියෙනවා අපි දැනගන්න ඕනේ. posture අපි ස්ථානගත වෙන ආකාරය. හයි දැන් මම නම් මෙතන ඉඳගෙන ඉන්නේ. මට හිටගෙන කතා කරන්න උනොත් මම කොයි ආකාරයෙන්ද මම position වෙන්නේ. මගේ අතපය මම කොහොමද වෙනස් කරන්නේ. මගේ facial expressions මම කොහොමද වෙනස් කරන්නේ. නිකන් එක විදිහකටම කතා කරනවද නැත්නම් මගේ මූණ මම වෙනස් කරනවා. right මගේ movements කොයි ආකාරයෙන්ද සිද්ධ විය යුත්තේ කියන දේවල් අපිට හිතන්න වෙනවා මේ body language එක තු අපි develop කරන්න වෙනවා. ඉතින් මෙතනදී posture එක වැදගත් පුතේ. අපි හිට ගන්නවා නම් අපි තියෙන්න ඕනේ balanced upright posture එකක් කියලා කියන නැත්නම් අපි ඍජුව හිට ගන්න ඕනේ කතාවක් ඉදිරිපත් කරනකොට අපිට නැත්නම් බඩ ඉදිරියට නැමිලා පැත්තකට අපි සමහරු කියන මේ මේ හරි අමාරුයි අර අපි එක කකුලක් දික් කරගෙන එක කකුලක් නමාගෙන ඉන්නවා නිකන් පොළොව balance කරන්න වගේ. right අපි හිතනවා පොළොව ඇදයි අපි පොළොව බැලන්ස් කරන්න ඕනේ කියලා. අපි එක කකුලක් පැත්තකට දාගෙන ඉන්නවා සමහර ලාවට එක පැත්තකට අපි මෙහෙම වෙලා ඉන්නවා. right එහෙම වෙන්නේ නැහැ. පොළොව කවදාවත් බැලන්ස් එක නැති වෙලා යන්නේ නැහැ. අපි ඉතන බැලන්ස් එක තියෙනවා. අපි කෙලින් හිට ගැනීම තමයි වැදගත් වෙන්නේ. එතකොට මේ දේ කිරීම සඳහා ඔබට කරන්න පුළුවන් එක දෙයක් තමයි ඔබ කතාව ඉදිරිපත් කිරීමට පෙර මේ හොඳ සිරස් බිත්තියක් ළඟට ගිහිල්ලා ඔබගේ මේ ෂෝල්ඩර්ස් දෙක හොඳට බිත්තිය ගෑවෙන විදිහට සකස් කරගන්න. සකස් කරලා ඉවරලා ඒ විදිහටම ඔබ ඉදිරියට ඇවිදින්න. ඒක වෙනස් කරන්න එපා එතන ගියාට. right අන්න එතකොට අපි කියනවා අපිට balanced upright body එකක් posture එකක් ඇවිල්ලා තියෙනවා කියලා. ඒ කියන්නේ අපි අවශ්‍ය ප්‍රමාණයට අපේ shoulders එහෙම wide වෙලා stretch වෙලා තියෙනවා කියලා. මේක මම යොදා ගන්නවා මගේ ඉදිරිපත් කිරීම වලදී. ලංකාවේ ප්‍රධාන කතිකියෝ ලංකාවේ ප්‍රධාන ඉදිරිපත් කරන්න යොදා ගන්න දෙයක්. right හරි. අනිත් දේ තමයි අපි අපිට ලැබිලා තියෙන මේ අත් සහ ශරීරය ඔබගේ ඉදිරිපත් කිරීම පෙන්වීමට යොදා ගන්න. ඔබ ඉදිරිපත් කරන දේ තුළ යම් කිසි දෙයක් ප්‍රමාණී ඉදිරිපත් කරන්න ඕන නම් ඔබ ඔබගේ අත්පය යොදා ගන්න. ඔබගේ අත් යොදා ගන්න. right අපිට දුක හිතෙන දෙයක් කියන්න ඕන නම් අපි අපේ ශරීරය හකුලනවා. අපි ජයග්‍රහණය කරපු දෙයක් කතා කරනවා නම් අපි ඒක අපි අත් වලින් පෙන්වනවා. අපි යම් කිසි දෙයක් ඉදිරිපත් කරනවා නම් අපිට පුළුවන් ඒක ඉදිරිපත් කරන්න මේ ආකාරයට. ඉතින් මේ වගේ දේවල් අපි යොදාගත යුතුයි අපේ කතික හැකියාව වර්ධනය කරනකොට. කතා කරන කටින් කතා කරන දේට අමතරව අපේ ශරීරයේ හසුරුවන ආකාරය. right ඊළඟට අපි බලනවා මේ vocal variety නැත්නම් voice එක කියන එක 138ක value එකක් ගේනවා. අපි 155ක් කිව්වා කතාවක 155ක් කියනවා body language එකෙන් 138ක් කියනවා volume එකෙන්. right volume එක කියලා කියන්නේ අපි කොයි තරම් දුරට අපේ ශබ්දය හැමෝටම ඇහෙන පරිදි තියනවාද කියන එක. පිච් එක කියලා කියනවා අපි කොයිතරම් දුරට අපේ හඬ උස් පහත් කරනවාද කියන එක. ඉතින් අපි එක දිගටම එකම විදිහට කතා කරගෙන යනවා නම් ඒක නිකන් වැඩක් නෑ. හැබැයි අපිට පුළුවන් නම් කතාව උස් පහත් කරලා ඉදිරිපත් කරන්න එය වැදගත් වෙනවා. උස් පහත් කිරීමට ඔබට යොදා ගන්න පුළුවන් එක දෙයක් තමයි ඔබේ කතාව තුළ dialogues. characters අරන් ඇවිල්ලා ඒ dialogues වල අපි dialogues කීපයක් කියන يعني characters වල dialogues කීපයක් කියනවා. ඒ තුලින් ඔබට පුළුවන් අපි හිතමු තාත්තා කෙනෙක්ගේ පුතේගේ කතාවක් කියන එක. තාත්තාගේ කටහඬ ටිකක් ගැඹුරින් ඉදිරිපත් කරන්න පුළුවන්. පුතාගේ කටහඬ ටිකක් අඩු ගැඹුරකින් ඉදිරිපත් කරන්න පුළුවන්. Son, if you want to change your life, you need to make sure that you continue. And then I told my father, all right father. දැන් එතනදී ගත්තොත් තාත්තාගේ කටහඬයි මගේ කටහඬයි වෙනස්. මේ විදිහට අපිට වෙනස් කරන්න පුළුවන් ඉන්ට්‍රස්ට් එක ඇති වෙනවා. ඊළඟ එක තමයි අපි විනාඩියකට වචන කීයක් කියනවාද කියන එක. මම ඒකට පොඩි උදාහරණයක් දෙන්නම්. ඕගොල්ලන්ට පේනවා ඇති මේ ඉංග්‍රීසියෙන් ඉදිරිපත් කරලා තියෙන
වචන කීපය මෙතන. රයිට් මම ඔයාලට දෙනවා තප්පර 10ක්. රයිට් තප්පර 10ක් දෙනවා මම කිව්වහම පටන් ගන්න. රයිට් තප්පර 10ක් තුල ඔබ බලන්න මේ කොච්චර දුරට වට කියවන්න පුළුවන්ද කියලා. රයිට් 1යි 2යි 3යි. රයිට් තප්පර 10යි අවසාන. ඔබ බලන්න ඔබට වචන කීයක් මුල සිට ඔබ නවත්වපු තැනට එනකම් කියවන්න පුළුවන් වුණාද කියලා. මේ ඔබට සිංහල වාක්‍ය ඛණ්ඩයක් අරන් නැත්නම් ඡේදයක් අරගෙන කරන්නත් පුළුවන්. රයිට්? ඔබට කොච්චර වචන ප්‍රමාණයක් ඒ තප්පර 10 ඇතුළත කියන්න පුළුවන් වුණාද කියන එක. ඒ කවුන්ට් එක අරගෙන ඒක 6න් වැඩි කරලා බලන්න. තප්පර 10 6න් වැඩි කරපුවාම විනාඩියක් වෙනවා. එතකොට ඔබට තේරෙනවා ඔබ විනාඩියකට වචන කීයක් කතා කරනවාද කියන එක. රයිට්? සාර්ථක කතිකෙක් නම් මිනිස්සුන් තේරෙන විදිහට කතා කරන කතිකෙක් නම් ඔහු විනාඩියට කතා කළ යුතු වචන ප්‍රමාණය වන්නේ වචන 125ත් 150ත් අතර ප්‍රමාණයක්. ඔබ ඊට වඩා වැඩියෙන් කතා කරනවා නම් සමහර වෙලාවට ඔයාට සිද්ධ වෙනවා ඔබ කතා කරන වේගය ටිකක් අඩු කරන්න. මොකද ඔබ කතා කරන වේගය මත තීරණය වෙනවා ඔබ කියන දේ අනිත් මිනිස්සුන්ගේ හිතට ඇතුල් වීම. ඔබ ඉතා වේගෙන් කතා කරගෙන යනවා ඔබට හරි අමාරුයි ඒ දේ තේරුම් ගැනීම. වේගෙන් කතා කරන පිරිසක් හිටියෙ මම ඊට වඩා ටිකක් හිමින් කතා කරන්නේ. දැන් පළවෙනි දවසේ මම ගිහිල්ලා යම් පුද්ගලයෙක් මට යම් කිසි දෙයක් කිව්වා මම දෙපාරක් අහුව ඔබ මොකද්ද කිව්වේ කියලා. මොකද විනාඩියට වචන 300ක් විතර කියනවා. හරිම වේගවත්. ඉතින් එතකොට මේ අවශ්‍යතාවයේ ඉටු වෙන්නේ නැහැ. ඔබ තීරණය කරන්න ඔබගේ විනාඩියට වචන කීයක් එළිය කතා කරනවද කියන එක බලන්න පුළුවන් මේ වගේ ඇක්ටිවිටි එකකින්. සිංහලෙන් නම් සිංහල ඡේදයක් ගන්න, ඉංග්‍රීසි නම් ඉංග්‍රීසි පැරග්‍රාෆ් එකක් ගන්න. ඒක අරගෙන තප්පර 10ක් ඇතුළත බලන්න ඔබ කොච්චර කතා කරනවද, වචන ගාණක් කතා කරනවද. ඒක 6න් වැඩි කරපුවම ඔයාලට විනාඩියකට කොච්චර වචන ප්‍රමාණයක් එනවද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඒක මත ඔයාලට පුළුවන් වචන ගාණ තීරණය කරන්න. රයිට්? ඒ ඇක්ටිවිටි වලට ඊළඟ දේ තමයි අපි වචන අපි මේ තියෙන වචන ඉදිරිපත් කරන ආකාරය ඒ වචන මතම ඒ තුළ ඇති හැඟීම් උළුපෙන ආකාරයට අපි කතා කරනවා. දැන් මේ වගේ එකක් ගත්තොත් මෙහි ස්තුතිවන්ත වීමක් තියෙනවා. Thank you very much for everything. Looking forward to support you as well. කෙනෙක් යම් කිසි දෙයක් කිරීම තුළ අපි ඔහුට ඔබට අපිට සිද්ධ වෙනවා පොඩ්ඩක් ඒ හැඟීම් එක්ක ඉදිරිපත් කරන්න. Thank you very much for everything. Looking forward to support you as well. Right? ඔබට බොහොමත්ම ස්තුති හැම දෙයකටම. මම ඔබට සපෝට් කරන්න බලාපොරොත්තු වෙනවා. රයිට්? ඔබ ඔබගේ හැඟීමුත් එක්ක තමයි කතාව ඉදිරිපත් කරන්නේ, වචන පමණක්ම නෙමෙයි. ඒකට කතාවකදී ওই දේ වැදගත්. දැන් මම මගේ අර කතාව කියනකොට මගේ දරුවා මාව ප්‍රතික්ෂේප කරනකොට ඔබට පේන්නේ නැති මම කොයි ආකාරයෙන්ද මේ වචන ඉදිරිපත් කරේ කියන එක. So that's something that I never experienced in my life. I never wanted her to do that. I want to accept me මට ඕනේ ඇයව මාව පිළිගන්න. රයිට්? ඒ වචන තුල ඔබගේ හැඟීමුත් ප්‍රකාශ විය යුතුයි. රයිට්? හැබැයි හැඟීම් බර වෙන්න එපා. ඒක වැදගත්. ඔබ හැඟීම් බර වුණොත් එහෙම එතන ගියාට ඔබට කතා කරගන්න බැරුව යනවා. හැබැයි ඔබ හැඟීම් පෙන්වන්න ඒ තුල ඔබ දැනුමක් ලබා ඔබගේ හිත තුල තියාගන්න මම මේ දේ කරන්නේ මේ වචනවල අර්ථය වැඩි කිරීම සඳහා පමණයි කියලා. දැන් මෙන්න මේ වගේ එකක්. මෙතන ටිකක් තරහ ගිහිල්ලා තියෙන්නේ. Sympathy? Is this the way that you show sympathy? I wouldn't do it to a dog that way. Right? අපි කතාව තුළ අපි ටිකක් aggressive කතා කරන්න ඕන. කතන්දරයක තියෙනවා නම්. සමාව දෙන්න. මෙහෙමද ඔබ සමාව දෙන්නේ? මම මේ බල්ලෙක්ටවත් එහෙම කරන්නේ නැහැ. Right? ඒ වගේ අපිට පුළුවන් මේ වචන තුලින් හැඟීම් එළියට එන ආකාරයට කතා කරන්න. එතකොට බලන් ඉන්න මිනිස්සු වෙන පැත්තක බලන් හිටියත් බලන එකපාරට මොකද්ද මේ කියන්නේ කියලා. රයිට්? දැන් ඔයගොල්ලෝ පැයක් විතර කාලයක් මම ඔබ අහන් ඉන්නකොට සමහරු පොඩ්ඩක් නිඳ ගිහිල් වගේ හිටියනම් පොඩ්ඩක් වැඩියෙන් කිව්වනම් බලන මොකද්ද මේ කිව්වේ කියලා. රයිට්? So you can do that. Right? So this is where you are giving a message out. If you show loving kindness to others, loving kindness will be shown to us. ඔබ අනිත් අයට මෛත්‍රී කරොත් ඔබටත් ඒ මෛත්‍රිය අනිත්‍යයෙන් ලැබෙනවද? එහිදී ඔබ යම් කිසි දෙයක් ප්‍රකාශ කරනවා, මෙසේජ් එකක්. ඒකෙදී අපි ටිකක් වැඩි හඬකින් පටන් අරන් අඩු හඬකට අරන් යනවා.
ඉතින් ඒකින්ද අපි නිකම්ම වචන කතා කරනවට වැඩිය කතාවක් ඉදිරිපත් කිරීමේදී වැදගත් ඒ හා සම්බන්ධුණු හැඟීම් එක්ක අපිට ඒක ඉදිරිපත් කරන්න පුළුවන් නම්. Right. ඔබගේ voice එක train කරන්න පොඩි activities කීපයක් මම ඉදිරිපත් කරන්නම් අද. ඒක තුල ඔබට තීරණය කරන්න පුළුවන් කොයි ආකාරයෙන්ද ඔබගේ voice එක තවදුරටත් වර්ධනය කරගන්නේ කියන එක. Right. මේ වගේ Billy Buttons bought a big bunch of beautiful bananas. එකම අකුරින් පටන් ගන්න එක හා සමාන වචන කීපයක එකතුවක්. ඉතින් මේ දේ කිරීමට ඔබට පුළුවන් ඔබගේ දිව exercise කිරීමට තමයි අපි යන්නේ. Right. මේ දේ ඔයාලා try කරන්න පුළුවන් හැමෝම මේ වෙලාවේ. ඔබ ගන්න ඔබගේ දිව. Right. දිව ඔබගේ උඩු තල්ලට ගේන්න. උඩු තල්ලට ගෙනල්ලා මම කරලා පෙන්නන්නම්. මෙන්න මේ වචන ටික කියන්න ඕනේ. Billy Buttons bought a big bunch of beautiful bananas. Right. හරියට වචන ටික එන්නේ නැහැ. නමුත් ඔබ ඔබගේ දිව exercise කිරීම වෙනුවෙන් තමයි මේ දේ කරන්නේ. Right. You can bring it up. උඩු තල්ලට ගෙනල්ලා මේ දේ කරන්න පුළුවන්. ඊළඟට ඔබට පුළුවන් ඔබගේ කම්මුල් දෙපැත්තට ඇතුලෙන්. Right. මුලින්ම අපි වම් පැත්තෙන් පටන් ගමු. Billy Buttons bought a big bunch of beautiful bananas. කියලා කරන්න පුළුවන්. Right. ඊළඟට පුළුවන් අනිත් පැත්තට දාන්න. ඒ කියන්නේ දකුණු අත පැත්තේ ඇතුලින් ගත්තොත් Billy Buttons bought a big bunch of beautiful bananas. අපි මේකෙදි කරන්නේ අපේ දිව ස්ට්‍රෙච් කරන එක. දිවෙහි නම්‍යශීලීභාවය වැඩි කරන එක. ඉතින් ඔයාලට පුළුවන් ඊළඟට මේ ඔබගේ දත් පෙළෙහි උඩ දත් ඇඳට ඉදිරියට දිව ගේන්න පුළුවන් මේ විදියට. ගෙනල්ලා ඔය වචන ටිකම කියන්න පුළුවන්. යටි ඇඳේ ඉස්සරහට ගෙනල්ලා ඔය වචන ටික කියන්න පුළුවන්. ඒකින් කරන්නේ අපි දිව ස්ට්‍රෙච් කරනවා. ඒ තුලින් නම්‍යශීලීභාවය වැඩි කරනවා. දැන් මට ඒ දේ කිරීම තුලින් මගේ වොයිස් එක මට තේරෙනවා මගේ දිව නැවතත් ටිකක් රිෆ්‍රෙෂ් වුණා කියලා මට කතා කරගෙන යන්න පුළුවන් කියලා. ඉතින් මේ දේ අපිට පුළුවන් හැමදාම කරන්න පුතේ උදේවරුේ මේ දේ කිරීම තුලින් ඔබගේ දිව හැම වෙලෙම නම්‍යශීලී වෙනවා කතා කිරීමට සූදානම් වෙනවා. එකක් උදේට කරන්න පුළුවන් අනිත් එක කතාවක් කිරීමට පැය භාගයකට කලින් මේ ඇක්ටිවිටීස් ටික ඔයාලට කරන්න පුළුවන්. අනිත් එක තමයි මේක මේ දේ අපි කරන්නේ උගුරට. උගුරු දණ්ඩ පොඩ්ඩක් අල්ලගන්න වැඩිපුරක් අද කරන්න යන්න එපා. Right. අල්ලගෙන මේ දේ මේ විදිහට කියන්න පුළුවන් එක එක විදිහට වෙනස් කරලා. Right. King Kong ping pong ding dong. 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 ওই විදිහට වෙනස් කර කර මම මේක ඉගෙන ගත්තේ අතන මගේ මාව ට්‍රේනර් කෙනෙක් කිරීම සඳහා උදා වෙච්ච මහේෂ් කියලා ගුරුවරයෙක්ගෙන්. එතුමා උගන්වපු ටෙක්නික් එකක් තමයි මම මේක යූස් කරන්නේ. මේක වැදගත්. මේ වගේ තව දේවල් ගොඩාක් තියෙනවා. මහේෂ් ජයසිංහ මහත්මයා. ඉතින් ඔබට පුළුවන් මේ දේ යූස් කරන්න. ඔබ කතාවක් කරනවා නම් ඉස්කෝලේ කතාවක් කරන්න කලින් මේ ටෙක්නික් එක යූස් කරලා කතා කරන්න. ඔබ අනවුන්සර් කෙනෙක් නම් මේ දේවල් ඉතාමත්ම වැදගත්. Right? හරි. ඉතින් අපි සමරි එකක් විදියට ගත්තොත් වචන ගත්තොත් විනාඩියකට වචන උපරිම 150ක්. තේරෙන වචන යොදා ගන්න. නොතේරෙන වචන යොදා ගන්න එපා. හැබැයි වර්ණවත් වචන උපමා අලංකාර යොදා ගන්න පුළුවන්. Right? ඒ කියන්නේ මම කිව්වේ ඒකයි අපි මුලින්ම පුතේ හිතින් හිතලා ස්පීච් එක කතාව ඊට පස්සේ ඒක හිතින් හදාගෙන තමයි අපි කොලේකට ගිහින්නේ. ওই කොලේට ගෙනාවට පස්සේ අපිට පුළුවන් අර අපේ තියෙන සාමාන්‍ය වචන වෙනුවට වර්ණවත් වචන උපමා අලංකාර යොදා ගන්න. රයිට්? තීරණ වචන අමාරු වචන ඇවිල්ලා තියෙනවා තීරණ වචන යොදා ගන්න. ඉතින් ඊළඟට අපිට දෙබස් තුලින් හැඟීම් ඉදිරිපත් කරන්න පුළුවන්. රයිට්? ශබ්ද උස් පහත් කරන්න. ඉතින් මේ දේවල් තමයි අපි වචනය රයිට් වෙනස් කරලා කතා කරන්න යොදාගත හැකි දේවල්. මම නැවතත් මතක් කරනවා ඔයාලගේ කතාවක් ඉදිරිපත් කිරීමේදී කතාවකට කතාවක් ලීමේදී මුලින්ම කොලේ කතාව ලියාගෙන යන්න එපා. රයිට්? එතකොට ඔබට ඒ දේ කටපාඩම් කරලා තමයි කතා කරන්නේ. හැබැයි ඔබට පුළුවන් නම් හිතින් හිතලා කතන්දර ටික හිතින් හදාගෙන මෙන්න මේ විදිහට තමයි මගේ කතන්දර ටික වෙන්නේ කියලා ඒක කොලේකට ගන්න. එතකොට ඔබ අර කතන්දර තුල 3-4 පාරක් ඉඳලා ඒක කතා කරලා තමයි කොලේකට ගන්නෙ. වචන ටික වෙනස් කර ගැනීම සඳහා වචන ටිකේ වැලියු එක වැඩි කරගන්න. එතකොට ඔබට කතාව අමතක වෙන්න තියෙන chance එක අඩුයි. Right? හොඳයි මම මේ ටික නැවතත් මතක් කරනවා. මොකද අපිට වැදගත් වෙනවා ඔබ කතිකයක වීමේදී අමතක නොකළ යුතු දේවල් කීපයක්. කියන දේ කරන, කරන දේ කියන පුද්ගලයෙක් බවට පත් වෙන්න. ඒක ඇත්තටම වැදගත් ජීවිතේ. ඔබගේ අත්දැකීම් ප්‍රයෝගී කරගන්න. කතාවක කතන්දරයක් තුල ඔබගේ අත්දැකීම් වලින් කතා කරන්න පුළුවන් නම් තවත් කෙනෙකුගේ අත්දැකීමක් යොදා ගන්නවට වඩා ඒක powerful. හැඟීම් පාලනය කරන්න උත්සාහ කරන්න. මේ සඳහා ඔබට භාවනා කරන්න පුළුවන්. මොකද හොඳ ස්පීකර් කෙනෙක් වෙන්න නම් ඔහුගේ මනස ශක්තිමත් වෙන්න ඕනේ. ශරීරය ශක්තිමත් වෙන්න ඕනේ. ඉතින් ඒ වෙනුවෙන් ඔබට
යෝගී ව්‍යායාම භාවනාව ඔය කියන හැමදේම කළ කරන්න සිද්ධ වෙයි. දැන් අපි සාමාන්‍යයෙන් ස්පීකර්ස්ලා ගොඩක් ගත්තොත් මාෂල් ආර්ට්ස් කරන කට්ටිය ඉන්නවා. මොකද ඔවුන්ගේ ශරීරයේ ශක්තිමත් භාවය තබා ගන්න සහ ඉවසීම. ඒදී වැදගත් හොඳ කතිකෙක්. රයිට්? රයිට්. ඉතින් මාෂල් ආර්ට්ස් කියන්නේ අපි ගහගන්න ඉගෙන ගන්නව නෙමෙයි අපි අපිව පාලනය කරන්න ඉගෙන ගන්න කලාවක් ඒක. ඒක වැදගත් වෙනවා ඔබට කතිකෙක් වෙනකොට. රයිට්? සහ ඔබ කතා කිරීමට ආසා කරන පුද්ගලයෙක් බවට පත් වෙන්න. මොකද කතා කරන්න